එතකොට අපි අද එල්කේස් 7 මුදල් ප්‍රකාශන ප්‍රමිතියේ අපි දැනට ගණන් 4ක් 3ක් හදලා ඉවරයි. අපි අද 4වෙනි ගාන හදමු. 4වෙනි ගාන තියෙන්නේ 2016 3යි 30කද සහ 2015 3යි 30ක දෙනන්ට සීමිත නායකම් පොදු සමාගමේ සාරාංශගත මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ පහත දී ඇත. එතකොට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ දීලා තියෙනවා අවුරුදු 2ක. ඊට පස්සේ අපිට අතිරේක තොරතුරු කිහිපයක දීලා තියෙනවා. අපෙන් ඉල්ලනවා 2007 එල්කේස් 7 මුදල් ප්‍රකාශන ප්‍රමිතිය අනුව 2016 30ක දිනේන අවසන් වර්ෂයේ සඳහා සීමිත නායකම් පොදු සමාගමේ මුදල් ප්‍රවාහ ප්‍රකාශන. එතකොට මේ ගානේ ගාන හදන්න කලින් අපිට අවශ්‍ය වන්නේ කියන එකෙන් කියන්නේ මුදල් ප්‍රවාහ ප්‍රකාශනය හදන්න කියලා. නමුත් ඒකේ ක්‍රමයක් සඳහන් වෙන්නේ නැහැ. හරි. එතකොට අපිට මේක හදන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවානේ. ඍජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය. එතකොට මේ ක්‍රම දෙකෙන් කොයි ක්‍රමයකද හදන්නේ කියන එක ගැන මේකේ කිසිම සටහනක් තියලා නැහැ. නේ? කිසිම සටහනක් මේකේ තියලා නැහැ. එතකොට අපි මොකද කරන්නේ? right. එතකොට කරන්න තියෙන්නේ ඉස්සරලා මේක දීලා තියෙන තොරතුරු ටික බලන්න. හරි? දීලා තියෙන තොරතුරු බලන්න. මේ දීලා තියෙන තොරතුරු වල බැලුවාම අපිට දීලා තියෙන මේ වර්ෂයේ ලාභය. හරි? ලාභයම දීලා තියෙනවා. ඊට පස්සේ අතිරේක තොරතුරු දේපල පීඩිත උපකරණ වල ක්ෂය ගැන නැත්නම් ප්‍රත්‍යාගරණය ගැන විතරයි සටහනක් තියෙන්නේ. කොටස් නිකුතුවක් ගැන තියෙනවා. ඊට පස්සේ මෙතන ආරම්භක ශේෂ සහ අවසාන ශේෂ දීලා තියෙනවා. මෙන්න මේ විදිහට මෙන්න මේ ආකාරයෙන් නම් දාන දීලා තියෙන්නේ. මෙතෙන්දී අපි හදන්න ඕනි වක්‍ර ක්‍රමයක. හරිද? වක්‍ර ක්‍රමයට තමයි මෙතෙන්දී දාන හදන්න වෙන්නේ. මේ බදු පෙර ලාභය එහෙම අරගෙන. හරි? මොකද වාර්ෂික ලාභයත් එක්ක දීලා තියෙනවානේ. අලාභයත් තියෙන මේක. හරි? එතකොට ණය ගැතියන්න කරපු ණය ගැතියන්ගෙන් ලැබිච්ච සල්ලි එහෙම නහා ගන්න පුළුවන්. හැබැයි අපිට මේක නෝ සැපෙන් කරවන්න කරපු ගෙවීම් ඒ වගේ දේවල් ටික හොයා ගන්න හරි අපහසුයි. ඒ නිසා මේක ඍජු ක්‍රමයට හදන්න බෑ. හරිද? එතකොට මේක ඍජු ක්‍රමයට හදන්න බෑ. මෙන්න මේ වගේ තත්ත්වයක් තියෙනවනම්. මේ වගේ දීලා තියෙනවනම් අනිවාර්යයෙන්ම හදන්න තියෙන්නේ වක්‍ර ක්‍රමයට තමයි. හරි? ඍජු ක්‍රමයට හදන්න අපාරුයි මේක. ඒ විදිහට තමයි ඍජුත වක්‍රත කියන එක තෝරගන්නේ. හරි? ගණන් හදනකොට ඔයාලට ඒක හොඳට තේරෙයි තමයි ඉස්සරහට හදනකොට. දැන් අපි වක්‍ර ක්‍රමයට මුදල් ප්‍රවාහ ප්‍රකාශනයේ රෝල් කරගෙන මේ විදිහට රෝල් කරගෙන අපිට පුළුවන් ගණන් හදන්න පටන් ගන්න. හරි? ගණන් හදන්න පටන් ගන්න පුළුවන්. මොකද සමාගම 2016 3.31 දින අවසන් වර්ෂය සඳහා සීමිත නායකම් සමාගම. සීමිත නායකම් සමාගම 2016 3.31 2016 දින අවසන් වර්ෂය සඳහා තමයි අපි හදන්නේ. හරි? එතකොට කලින් වගේ මෙහෙයුම් ක්‍රියාකාරකම් ආයෝජන විදිහට මූල්‍ය ක්‍රියාකාරකම් ටික ඉඩ දීලා රෝල් කරගෙන අපි ගාන හදන්න පටන් ගමු. මුලින්ම ගාන හදන්න පටන් ගන්නේ අතිරේක තොරතුරු වලින්. අතිරේක තොරතුරු වලින් ගාන හදන්න ගන්නකොට මුලින්ම දීලා තියෙන අතිරේක තොරතුරු තමයි 2016 3.31 දින අවසන් වර්ෂයේ සඳහා සමාගමේ සාරාංශගත ආදායම් ප්‍රකාශනයේ පහත පරිදි වේ. right. එතකොට මේකේ බදු සම්බන්ධයෙන් මුකුත් සටහනක් කියන්නේ නේද? බදු ගැන මුකුත් කියන්නේ මෙතන දීලත් නැහැ නේ බදු. ඒ කියන්නේ බදු වලින් නිදහස් ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. එහෙම ව්‍යාපාරයක් තියෙනවා. එතකොට බදු අයිති වෙන්නේ නැහැ. එතකොට වාර්ෂික අලාභය තමයි දීලා තියෙන්නේ. ඒ කියන්නේ බදු පෙර ලාභය විදිහට ගන්න තියෙන්නේ මෙන්න මේක. එතකොට බදු පෙර ලාභයක් නෙවෙයි අලාභයක් තියෙන්නේ. නිසා මෙතන බදු පෙර ලාභය කියන තැන අපි හදා ගන්නවා කේද ඍණ 64යි. හරි? කාලච්ඡේදයේ බදු පෙර ලාභය මෙතන ගන්න. 64යි. ඊට පස්සේ බදු පෙර ලාභයේ මුදලින් කරපු ගෙවීම් නැත්නම් මුදලින් ගෙවන්න නැති ගෙවීම් තියෙනවනේ වියදම් තියෙනවා. අන්න ඒවා ටික අයින් කරගන්න.
මොනවද එහෙම තියෙන්නේ? එකක් තමයි මේ උඩින් පල්ලෙහාට බලාගෙන විකුණුම් පිරිබෑයෙන් කරනවා කොමිස් ආදායම්. කොමිස් ආදායම් කියලා කියන්නේ කොමිස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඒකත් මෙහෙයුම් කටයුතු වලින් චරණය වෙනවා. නේ? කොමිස් දෙන්නේ බෙදා හැරීමේ නැත්නම් අපි මොකක් හරි භාණ්ඩයක් විකලා අපිට ලැබෙන ආදායමක් නේ. එතකොට ඒව වැටෙන්නේ මෙහෙයුම් කටයුතු වලට. හරි කොමිස් ආදායම. ලීබඩු විකිණීම මත ලාභය. අය ලාභය ගන්න බෑ නේද? ඒ ලාභය මුදලින් අපිට ලැබෙන්නේ නැහැ නේ. ඒ නිසා ඒ ලාභය අයින් කරන්න ඕන. රයිට්. එතන තියෙනවා තේපල ලීබඩු නේද? ලීබඩු උපකරණ විකුණුම් අලාභය. hello sorry ලාභය. මේක මේ කෙටි කරලා ලියන්න. ඒ ලාභය කීයද 16ක් තියෙනවා. ඒ 16 අඩු කරන්න. මොකද ලාභයට එකතු වෙලා තියෙන දේ. ඒ නිසා ලාභයෙන් ඉවත් කරන්න එක අපි අඩු කරනවා. ඊළඟට තියෙනවා අඩමාන ණය. අඩමාන ණයත් අයින් කරන්න ඕනේ. ඒවත් මුදල් සම්බන්ධයෙන් නෙමෙයි. එතකොට අඩමාන ණය. අඩමාන ණය 16ක් තියෙනවා. ඒ 16 එකතු කරන්න ඕනේ. ආදායමෙන් එකතු වෙලා නැත්නම් ලාභයට එකතු වෙලා තියෙන්නේ. ලාභයට එකතු වෙලා තියෙන නිසා ඒක අපි ඉවත් කරන්න ඕනේ. ඒ ඉවත් කරන්න මොකද කරන්නේ? ලාභය අඩු වෙලා තියෙන එක වෙන් කරන්න ලාභයට එකතු කරනවා. ඊළඟට ක්ෂය තියෙනවා 40ක් තියෙනවා ක්ෂය. හරි ක්ෂය 40ක් තියෙනවා. ඒ ක්ෂය ටිකත් අයින් කරනවා. ක්ෂය කියන්නේ මුදලින් ගෙවන එකක් නෙවෙයි. ඒ නිසා අඩු වෙලා තියෙන ක්ෂය ටික අයින් කරන්න මොකද කරන්නේ? ක්ෂය එකතු කරනවා. ඊළඟට වැටුප් වැටුප් තියෙනවා. වැටුප් එක ප්‍රශ්නයක් නෑනේ. වැටුප් කොහොමද තියෙනවා? ඒක මෙහෙයුම් ක්‍රියාකාරකම එදාවලක් නෑ. ඒක හිමම තියෙනවා. හරිද? ඊට පස්සේ තර එච්චරයි. හරි. ඊළඟ එකට එමු. ඒකේ කියනවා වර්ෂය තුළදී දේපල පිරියදා උපකරණ ප්‍රත්‍යාගමනය කරලා තියෙනවද? වර්ෂය තුළදී දේපල පිරියදා උපකරණ මිලදී ගැනීම අත්පිට මුදලට සිදු කරලා තියෙනවා. මිලදී ගැනීමකුත් තියෙනවා. දැන් මේක හොයාගන්න පුළුවන් අපි ඉස්සර වෙලා අපිට ඕනි ගිණුමක් රෝල් කරගන්න මුලින්ම දේපල පිරියද උපකරණ කියලා අපි ගිණුමක් හදාගෙන ආරම්භක ශේෂය සහ අවසාන ශේෂය දාගන්න. ආරම්භක ශේෂය අවසාන ශේෂය. මෙතින් දේපල පිරියද උපකරණ ආරම්භක ශේෂය 240යි අවසාන ශේෂය 312යි. 240යි අවසාන ශේෂය දාන්න 340යි. 312යි. right. ඊට පස්සේ මෙතන කියනවා ධාරණාගේ රුපියල් ධාරණ වටිනාකම 40000ක එකක් විකුණලා තියෙනවා. නේ ලීබඩු විකුණලා තියෙනවානේ ධාරණ වටිනාකම 40000ක එකක්. හරි. මේකේ පිරිවැය හොයාගන්න ඕනේ. හරිද? ඒකේ පිරිවැය හොයාගන්න නම් ඉස්සෙල්ලා විකුණු වටිනාකම හොයාගන්න බෑ. ඒ නිසා අපි අලුතෙන් තව ගිණුමක් හදා ගන්නවා. ලීබඩු විකුණු ගිණුම. ලීබඩු විකුණු ගිණුම. හරිද? ඒ ලීබඩු විකුණු ගිණුම එකලා හදාගෙන ඒකේ පිරිවැය දාන්න පිරිවැය දන්නේ නැහැ. හරි පිරිවැය දන්නේ සමුචිත ෂේ දන්නෙත් නැහැ. මුදලින් ලැබිච්ච ප්‍රමාණය දන්නෙත් නැහැ. හැබැයි ලාභය දන්න.
ලාභය කීයද? එලා 16 කියන්න දාන්න. ලාභය 16. ඈ විකුණුම් කිරීමේ ලාභය 16. ඊට පස්සේ කොහොමද හොයාගන්නේ දැන්? දැන් හොයාගන්න ඊට පස්සේ අදාගන්නට ක්ෂය ගිණුම. සමුච්චිත ක්ෂය ගිණුම. හරිද? සමුච්චිත ක්ෂය ගිණුම තමයි. සමුච්චිත ක්ෂය ගිණුම තියෙනවා ආරම්භයේ 40යි අවසානයේ 72ක් තියෙනවා. ආරම්භයේ තියෙනවා කියද 40යි අවසානයේ තියෙනවා 72ක්. හරිද? සමුචිත ක්ෂය ගිණුමේ ආරම්භක ශිෂ්‍ය 40යි අවසාන ශිෂ්‍ය 72යි. ආදායම් ප්‍රකාශනයේ තියෙනවා ක්ෂය විදියට 40ක්. මේ ආදායම් ප්‍රකාශනයේ තියෙනවා ක්ෂය විදියට 40ක්. එතකොට ලාභාලාභ ගිණුමට ගිහින් දෙන්නේ ක්ෂය වියදම 40යි. ක්ෂය වියදම 40ක් තමයි ගෙන්නේ. රයිට්. එහෙනම් ඉවත් කරන එකේ ක්ෂය හොයාගන්න පුළුවන්. නැත්නම් විකුණු ලී බඩු ක්ෂය ටික එනවා දැන්. මේක තුලනේ වුණාම එතන කොහොම එකතු 80යි 72කින් 80ක් අඩු වුණාම 8යි. නේ විකුණු ලී බඩු වල ඔන්න ක්ෂය හොයාගත්තා. හරිද? ක්ෂය ගිණුමේ විකුණු ලී බඩු වල ඔන්න ක්ෂය හොයාගන්න. විකුණු ලී බඩු වල ක්ෂය හොයාගත්තට පස්සේ සමුචිත ක්ෂය 8යි. ඒ 8 විකුණුම් ගිණුමේ දාගන්න. ක්ෂය 8යි. හරි සමුචිත ක්ෂය 8යි. හැබැයි මේකේ කියනෝනේ ධාරණ වටිනාකම කීයද? ධාරණ වටිනාකම 40යි. ධාරණ වටිනාකම කියන්නේ පිරිවැය සමුචිත ක්ෂය අඩු කරාට පස්සේ වටිනාකමනේ. එතකොට සමුචිත ක්ෂය 8යි නම් ධාරණ වටිනාකම 40යි නම් පිරිවැය කීයක් වෙනවද? පිරිවැය 48ක් වෙනවා. පිරිවැය 48ක් වෙනවා. ඒ නිසා පිරිවැය විකුණු ලී බඩු වල පිරිවැය කීයද? ඔන්න 48යි. ඔන්න පිරිවැය හොයාගත්තා. හරි විකුණු ලී බඩු වල පිරිවැය කීයද? 48යි. මේ පිරිවැයෙන් සමුචිත ක්ෂය ටික 48න් 8ක් අඩු වුණාම තමයි මෙතන කියන මේ 40000ක තාරණ වටිනාකමක් ලැබෙන්නේ. ඔන්න දැන් හරි. දැන් විකුණු එකේ පිරිවැය හොයාගත්තා. ඒ පිරිවැය දේපළ පිරිත උපකරණ කිනුමේ ලී බඩු විකුණු කියලා බැර කරනවා පිරිවැය කොච්චරද 48යි. ඔන්න පිරිවැය අපි බැර කරා. දැන් මේක බැලන්ස් කරාට පස්සේ ඔයාලට ලැබෙනවා පිළිතුරක් 64යි. එතකොට මුදලින් ලැබිලා තියෙන වටිනාකම එනවා ලී බඩු විකුණලා සල්ලි වලින් අපිට ලැබිලා තියෙන්නේ කොච්චරයිද 56000යි. ලී බඩු විකුණලා ලැබිලා තියෙන්නේ කොච්චරද රුපියල් 56000යි මුදලින් ලැබිලා තියෙන්නේ. ලී බඩු විකිණීමෙන් ලැබෙන මුදල් මොන ක්‍රියාකාරකමක්ද වෙන්නේ? ආයෝජන ක්‍රියාකාරකම. ඒ ආයෝජන ක්‍රියාකාරකම් වලට මේක එකතු කරන්න ඕනි. ලී බඩු විකුණු ආයෝජන ක්‍රියාකාරකම් වල දාන්න ලී බඩු විකුණු කීයද වටිනාකම 56යි. 56යි. ලී බඩු විකුණු කීයද වටිනාකම 56යි. එතෙන් 56යි. 56යි. හරි 56ද. හරි. ඊට පස්සේ බලන්න ඊට පස්සේ මොකද කරන්නේ දේපල පිළියෙත උපකරණ ගෙනුවත් බෑස් කරනවා දේපල පිළියෙත උපකරණ ගෙනුම එකතු වුණාම බැර පැත්ත එකතු වැඩි බැර පැත්ත එතකොට 360ක් එනවා එතකොට හර පැත්තේ ශේෂ එනවා 360න් 240ක් අයින් වුණාම 120 එහෙනම් ගෙනුම් විදිහට ගන්න තියෙන කොච්චරයිද 120ක් වර්ෂය තුන දේපල පිළියෙත උපකරණ මිලදී ගණන් තියෙනවා 120
දේපල පිළියෙත උපකරණ වල මිලදී ගැනීමක් කළා තියෙනවා වර්ෂය තුල. ඒ නිසා මොකද කරන්නේ අපි දේපල පිළියෙත උපකරණ මිලදී ගැනීම කියන්නේ ආයෝජන ක්‍රියාකාරකමක් නේ. ඒ හින්දා ආයෝජන ක්‍රියාකාරකම් වලට එකතු කරනවා දේපල පිළියෙත උපකරණ ගැනුම්. කොච්චරක්ද 120ක් අරගෙන තියෙනවා. එතකොට ගැනුම් මිලදී ගැනීමක් නිසා මුදල් ගලා යෑමක්. එහෙනම් මෙතන අපි අඩු කරලා ලියනවා. මුදල් ගලා යෑමක් නේ. එහෙනම් ඒක අඩු කරලා ලියනවා. හරි ගලා යෑම අඩු කරලා ලියනවා. ඊළඟට බලන්න. එතකොට ඒ ගැළපෙන්නේ ගැනුම් මිලදී ගැනීම සාවිකිනීමේ ලද මුදල ඔන්න අපි කල්පනා ගත්තා. දැන් කියනවා වාර්ෂය තුළ කොටස් නිකුත් කිරීමක් කරලා තියෙනවලු 3.31 දින වසර 3ක කාලයක් සඳහා ණය ලැබගෙන තියෙනවා. වාර්ෂය තුළ කොටස් නිකුත් කිරීමක් කරලා තියෙනවා. කොහොමද හොයාගන්නේ කොටස් නිකුත් කිරීමක් කරලා තියෙනවා නම්? කොටස් නිකුත් කිරීමක් කරලා තියෙනවා නම් අනිවාර්යයෙන් මොකද වෙන්නේ මේ ප්‍රකාශිත ප්‍රාග්ධනය කියන එක වැඩි වෙන්න ඕන. ප්‍රකාශිත ප්‍රාග්ධනය වැඩි වෙන්න ඕන පෙර කාලච්ඡේදයට වඩා. පෙර කාලච්ඡේදයේ තියෙන ප්‍රකාශිත ප්‍රාග්ධනය 40යි. දැන් තියෙනවා කීයද? 280ක් තියෙනවා. ඒකෙන් පැහැදිලි වෙන්නේ මොකද්ද? කාලච්ඡේදය තුල 240ක් ප්‍රකාශිත සාමාන්‍ය කොටස් ප්‍රාග්ධනය ඉහළ ගිහින් තියෙනවා. එහෙනම් කොටස් නිකුත් කිරීමෙන් ලැබිච්ච මුදල කොච්චරද? 240. නේ? මුදල් කොටස් නිකුත් කිරීමෙන් ලද මුදල 240. කොටස් නිකුත් කිරීම වැටෙන්නේ මූල්‍ය ක්‍රියාකාරකම් නිසා මූල්‍ය ක්‍රියාකාරකම් වල අපි දෙනවා කොටස් නිකුතුවේ ගත මුදල්. කොටස් නිකුත් කිරීමෙන් ලැබෙන මුදල 240යි. ඒක මුදල් වැඩිවීමක් නැත්නම් ගලා ඒමක්. ඒ නිසා අපි මෙතන එකතු කරලා පෙන්නනවා. 240 ගලා ඒමක්. ඒත් එක්කම තව දෙයක් කියනවා. මොකද්ද? 3.31 දින වසර 3ක කාලයක් සඳහා ණයක් ලබාගෙන නැත. ඒ කියන්නේ දිගු කාලීන ණයක් කාලච්ඡේදයේ අවසානයේ ලබාගෙන තියෙනවා. කාලච්ඡේදයේ අවසානයේ දිගු කාලීන ණයක් ලබාගෙන තියෙනවා නම් අනිවාර්යයෙන්ම දිගු කාලීන ණය ඉහළ යනවා. කාලච්ඡේදයේ ආරම්භයේ දිගු කාලීන ණය නැහැ. ඒකයි මේ ඉරක් ගහලා තියෙන්නේ. ණය නැහැ. නේ? ඒ නිසා දැන් හැබැයි අවසාන වෙනකොට 120ක් ණය තියෙනවා. එහෙනම් මොකද්ද මේ කියන්නේ? 120ක ණයක් 3.31 අරන් තියෙනවා. එතකොට දිග්කාලීන ණය වලින් ලැබෙන මුදල් මූල්‍ය ක්‍රියාකාරකම් යටතේ තමයි වැටෙන්නේ. නේද? මූල්‍ය සම්පාදන මාර්ගය. එතකොට මේ මූල්‍ය ක්‍රියාකාරකම් නිසා අපි මූල්‍ය ක්‍රියාකාරකම් යටතේ බැංකු ණය 120ක් එකතු කරනවා. ඒ එකතු කරන්නේ බැංකු ණය වලින් ලැබෙන මුදල් ගලා ඒමක් නැත්නම් එකතුවක්. ඒ නිසා 120කින් මුදල් වැඩි වෙනවා. හරි. ගැළපෙන තුනයි තියෙන එච්චර. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන බලන්න ඊට පස්සේ පුළුවන් මුලින්ම කාරක ප්‍රාග්ධන සංචලනයන් දීලා තියෙනවා නේද? මුලින්ම තියෙන ඒක අපිට ගලපන්න පුළුවන් දැන්. අවසාන ආරම්භක තෝගය 104යි අවසාන තෝගය 184යි. එතකොට මේක තෝගය මොකද වෙලා තියෙන්නේ? වැඩි වෙලා තියෙනවා. කීයකින් වැඩි වෙලාද? රුපියල් 80කින් තෝගය ඉහළ ගිහින් තියෙනවා. නේ? 104යිනේ තිබ්බේ. අවසාන තෝගය 184ක් වෙනවා. ඒ කියන්නේ 80කින් අවසාන තෝගය ඉහළ ගිහින්. තෝගය ඉහළ යනකොට මොකද කරන්නේ? අපි කාරක ප්‍රාග්ධනය අඩු වෙනවා. තෝගය ඉහළ යනකොට කාරක ප්‍රාග්ධනය අඩු වෙනවා. එනිසා කාරක ප්‍රාග්ධන සංචලනයෙන් තෝග වෙනස් තෝග වැඩිවීම කියලා ලියන්නත් පුළුවන්. තෝග වැඩිවීම අඩු කරන්න ඒ නිසා 80යි. තෝග වැඩිවීම 80යි ඒක අඩු කරලා ලියන්න. හරි වත්කම් වැඩි වෙනකොට අතන අඩු වෙනවා. කාරක ප්‍රාග්ධනය අඩු වෙනවා. ඊට පස්සේ වෙළඳ ලැබිය යුතු දේ ගත්තාම වෙළඳ ලැබිය යුතු දේ අඩු වෙලා තියෙනවා. ණය ගැතිය අඩු වෙලා. අවසානයේ ආරම්භයේ 120ක් හිටියට අවසාන වෙනකොට 40යි තියෙනවා. කීයකින් අඩු වෙලාද? 40000කින් 15 බැහැ. නේ 40000කින් 15 බැහැ. එතකොට ඒක අඩු වෙනකොට කාරක ප්‍රාග්ධනයේ එකතු කරන්න ඕන. හරි? කාරක ප්‍රාග්ධනයේ මේ 40 එකතු වෙනවා. ණය ගැතියාගේ අඩුවීම කාරක ප්‍රාග්ධනයට එකතු වෙනවා. හරි? කාරක ප්‍රාග්ධනය එතන වැඩි වෙලා තියෙනවා.
ණය ගැති ශේෂ අඩුවීම එකතු කරනවා. ඊට පස්සේ බලන්න අයුණක් තියෙන අඩමාන ණය සඳහා වෙන් කිරීම ගන්නේ නැහැ. හරිද? අඩමාන ණය සඳහා වෙන් කිරීම අපි එතන ගන්නේ නැහැ. ඇයි අඩමාන ණය සඳහා වෙන් කිරීම ගන්නේ නැත්තේ? අඩමාන ණය සඳහා වෙන් කිරීමේ අතර වෙනස තමයි මෙන්න මෙතන දීලා තියෙන්නේ. මේ අඩමාන ණය දෙක අතර තියෙන ආරම්භයේ සහ අවසානයේ තියෙන වෙනස තමයි මෙන්න මෙතන ආදායම් ප්‍රකාශනයේ සටහන් වෙලා තියෙන්නේ. එතකොට අපි මුලින්ම ඒක අඩමාන ණය ඉවත් කරන්නේ මෙතනින්. එතකොට නැවත ආයේ මෙතන ගැලපුවොත් මොකද වෙන්නේ? දිවිකරණ දෝෂයක් ඇති වෙනවා. නේ දැන් දෙකක් එතකොට ගැලපෙනවා. ඒ නිසා උත්තරේ වර්ධිනවා අපි. ඒ නිසා අඩමාන ණය අපි ගන්නෙ නැහැ. ඊළඟට තියෙන මුදල් කොහොමද ගන්නෙ නෙමෙයි. ඊට පස්සේ කොටස් ගත්තා ප්‍රත්‍යාගරණ සංචිතය ප්‍රත්‍යාගරණය කළා තියෙනවා. ඊට පස්සේ රඳවාගත් විපයම් තියෙන 96යි ආරම්භයේ හැබැයි අවසානයේ තියෙන්නේ 32යි. හරිද? අවසානයේ තියෙන්නේ කීයද? 32යි. බලන්න. ආරම්භයේ තියෙනවනේ 96ක්. ඒ 96ට කාලච්ඡේදයේ අලාභය කීයද? 64යි. මේ අලාභය එකතු වෙනවා. එකතු වෙනවා කියන්නේ අඩු වෙනවනේ. 64 කාලච්ඡේදයේ අලාභය අපි අඩු කරා. එතකොට ඉන්නේ බැලන්ස් එක කීයද බලන්න. 96න් 64ක් අඩු වුණාම 32යි. කීයද? 32යි. 32යි. හරිද? 32යි. එතකොට මොකද වෙන්නේ? 32යි. මේ අවසානයේ 32යි කියන ප්‍රශ්නයක් නැහැ. ඇයි මෙහෙම හැදුවේ? මෙහෙම හදන්නේ අතුරු ලාභාංශයක් කියලා තියනවාද කියන එක අපිට ටිකක් සැක සහිතයි නම් හොයාගන්න පුළුවන්. වෙනසක් තිබුණොත් ඒ වෙනස මොකද? අතුරු ලාභාංශය. හරි එහෙම නැත්නම් පොදු සංචිතයට මාරු කිරීමක් වගේ දෙයක් වෙන්න පුළුවන්. දැන් ගානේ දීලා තියෙනවා ඒක පොදු සංචිතයට මාරු කරා නම් හරි අතුරු ලාභාංශයක් කියලා තියෙනවා නම් හරි කියන එක මොකද්ද කියන එක අනිවාර්යෙන් ගානේ දීලා තියෙනවා. ඒ නිසා මෙතන ගානේ මුකුත් ඒ ගැන කියන්නේ නැහැ. මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ණය අපි ගත්තා. ඊළඟට තියෙනවා ණය හිමියෝ. ණය හිමියෝ ගත්තොත් ණය හිමියොත් මොකද වෙලා තියෙන්නේ? අඩු වෙලා තියෙන්නේ. ආරම්භයේ 144ක් තිබ්බා අවසානයේ තියෙන්නේ 136. කීයකින් අඩු වෙලාද? 8000කින් අඩු වෙලා තියෙනවා. එතකොට ණය හිමියන්ගෙන් අඩු වෙන කාරක ප්‍රාග්ධනය අඩු වීමට බලපාන. ණය හිමි ශේෂ අඩු වීම කාරක ප්‍රාග්ධනය අඩු වෙනවා. හරි ඒ නිසා අපි කාරක ප්‍රාග්ධනය අඩු කරලා පෙන්නනවා. ඊළඟට තියෙන ගෙවිය යුතු වැටුප් කියන්නේ වියදමක් නේද? එතකොට උපජිත වේදම්. උපජිත වේදමුත් කාරක ප්‍රාග්ධනයට බලපෑම කරනවා. උපජිත වේදම් බලන්න ආරම්භයේ 32ක් තිබෙනවා අවසානයේ 40යි. මොකද වෙලා තියෙන්නේ? ඉහළ ගිහින් තියෙනවා. උපජිත වැටුප ඉහළ ගිහින් තියෙනවා. එතකොට 32කින් 40 දක්වා මේ කීයකින් වැඩි වෙලාද? 8කින් වැඩි වෙලා තියෙනවා. එහෙනම් උපජිත වේදම් වල වැඩිවීම උපජිත වේදම් වල වැඩිවීම උපජිත වේදම් වැඩිවීම කීකින් වැඩි වෙලා තියෙනවද? 8000කින් වැඩි වෙලා තියෙනවා. ඒ වැඩි වෙලා තියෙන 8000 එකතු වෙනවා. වැඩි වෙලා තියෙන 8000 එකතු වෙනවා. ක්ෂය මෙතන 40. ක්ෂය 40යි. ටයිපින් මිස්ටේක් එකක්. ඊළඟට බැංකු අයිනාවක් අවසානයේ තියෙනවා. හරිද? එතකොට බැංකු අයිරාවක් අවසානයේ තියෙන ආරම්භයේ මුදල් ශේෂයකුත් නැහැ. එහෙනම් බැංකු අයිරාව මේ අවසානයේ මුදල් හා මුදල් සමානද? ඒ කියන්නේ 2015 4යි එකට තියෙන අයිරාවක් ඒ අයිරාව අඩු කරලා ලියන්න. අයිරාවක්නේ තියෙන්නේ. ඒක අඩු කරලා ලියන්න 80000යි. මේ 80000 මෙතන අඩු කරලා වෙන්න.
ඒක අපිට හොයාගන්න පුළුවන් මේ 2016 331ට මුදල් සමාන දෙය කීයද කියලා. හරි. අපිට දැන් තියෙන්නේ මේ ටික එකතු කරන්න. මෙතන ප්‍රත්‍යාගණනයක් කරලා තියෙනවා කියවනේ. ප්‍රත්‍යාගණනය ගැලපෙන්නේ නේද? ඒකනේ. ප්‍රත්‍යාගණනය චුට්ටක් බලන්න. ප්‍රත්‍යාගණනය තෝන මෙතන 56යි 16යි. එතකොට ප්‍රත්‍යාගණනය වැඩි වෙලා තියෙනවා. ප්‍රත්‍යාගණනය වැඩි වෙලා තියෙනවා. කීයකින් වැඩි වෙනවද? 40කින් ප්‍රත්‍යාගණනය ඉහළ යනවා. නේ? මොන වගේ චුටි දැන් මිස් වෙනවා අපිට. ගාන හදනකොට. නිසා ඔව් ගොඩක් අවධානයෙන් ගාන හදාගෙන යනවා. හරිද? අවධානය මිස් වුණොත් ඔය වගේ පොඩි තැන් අපිට මිස් වෙන්න පුළුවන්. එතකොට 56 කියන්නේ මෙතන 16 එතකොට 40000කින් වැඩි වෙන ප්‍රත්‍යාගන අතිරික්තය කීයද? 40000යි. ඒ ප්‍රත්‍යාගන අතිරික්තය මෙතන දේපල පිළියෙත උපකරණ වලට එකතු වෙනවා. ප්‍රත්‍යාගන 40ක් එකතු වෙනවා. එතකොට ගැණුම් විදිහට එන්නේ කීයද? 80යි. ගැණුම් විදිහට එන්නේ 80යි. මේ ප්‍රත්‍යාගරණය අපි එකතු කරන්න ඕනේ මෙතන දේපල පිළියෙත උපකරණ වල හර වෙනවා 40. එතකොට ඒක 80යි මෙතන අඩු වෙන්නේ 80යි. හරි. එතකොට ගෙව් පොලි සහ ගෙව් බදු මේකේ මුකුත් නැහැ. එසකට මෙහෙම කටයුතු වලින් ජනනීය ශුද්ධ මුදල් ප්‍රවාහය විදිහට අපිට ලැබෙන්නේ 64000යි. හරි. 64000ක් වෙනවා. ගෙව් පොලි ගෙව් බදු මුකුත් නැහැ. ඊට පස්සේ ආයෝජන ක්‍රියාකාරකම් වල ශුද්ධ මුදල් ප්‍රවාහය එනවා ඍණ 24ක් ලැබෙනවා. ඍණ 24ක් ලැබෙනවා ආයෝජන ක්‍රියාකාරකම් වල ශුද්ධ මුදල් ප්‍රවාහය. ඊළඟට මූල්‍ය ක්‍රියාකාරකම් ගත්තාම එතන ශුද්ධ මුදල් ප්‍රවාහය එනවා ධන 360ක්. ධන 360ක් එනවා. ඒතර අවසානයේ මුදල් හා මුදල් සමාන දේ වටිනාකම අපිට ලැබෙනවා 192ක්. අවසානයේ මුදල් හා මුදල් සමාන දේවල් වටිනාකම ලැබෙනවා 192ක්. එතකොට 192 තමයි මෙතන තියෙන්නේ. 192 තියෙනවා. එහෙනම් අපේ පිළිතුර හරි. අපේ පිළිතුර නිවැරදි. right. අපි ඊළඟ ගාන හදමු. පස්වෙනි ගාන. සීමිත නිහාල් පොදු සමාගමේ වත්කම් සහ වගකීම් ශේෂ කිහිපයක් පහත දැක්වේ. ඒක නම් එච්චර දෙයක් නෙවෙයි. පොඩි තොරතුරු ටිකක් අපිට දීලා තියෙනවා.
ගැළපෙලි ටික නම් ටිකක් වැඩි. ඒ විස්තර සහිතව දීලා තියෙනවා. අපෙන් එන්නනවා මුදල් ප්‍රවාහ ප්‍රකාශන ප්‍රමිතියට අනුව 2019 දින අවසන් වර්ෂය සඳහා සීමිත නිහාල් පොදු සමාගමේ මුදල් ප්‍රවාහ ප්‍රකාශනය මෙතෙන්දී මෙහෙයුම් මුදල් ප්‍රවාහය හඳුනා ගැනීම සඳහා ඍජු ක්‍රමය භාවිත කරන්න කියලා. අන්න එතෙන්දී නම් අපිට ක්‍රමය දීලා තියෙනවා නේද? එතකොට අපිට ලේසි. හරි. එතකොට ඍජු ක්‍රමයට තමයි මේ ගාන අපි රෝල් කරගන්න ඕනේ. ඉතින් මේ ගාන අපි ඍජු ක්‍රමයට රෝල් කරගෙන මේ විදිහට සීමිත නිහාල් පොදු සමාගම දහනමේ 3.30ක දින අවසන් වර්ෂය සඳහා මුදල් ප්‍රවාහ ප්‍රකාශන. හරි. අපි බලමු කොහොමද මේ ගාන හදන්න කියලා. මුලින්ම පටන් ගන්න ඉතින් කෙලින්ම අතරේක තොරතුරු වලින් තමයි. වර්ෂය සඳහා මුළු විකුණුම් සහ ගැනෝ පිළිවෙලින් 1200යි 1550ක් විය. සීලම ගැනුම් හා විකුණුම් ණය පදනම මත සිදු කරයි. කියන්නේ අත්පිට ගැනුම් සහ විකුණුම් නැහැ. මේ දෙක දීලා තියෙන්නේ අපි ණය ගැතියන්ගේ ශේෂ නැත්නම් ණය ගැතියන්ගෙන් ලැබිච්ච මුදල් සහ ණය හිමියන්ට ගෙවූ මුදල් ගණනය කරගන්න. හරි. අපිට ඕනේ ටී ගිණුම් දෙකක් මේ විදිහට ණය ගැතියන් සහ ණය හිමියන්ට අදාළව ණය ගැති ගිණුම සහ ණය හිමි ගිණුම මේකේ ආරම්භක සහ අවසාන ශේෂයන් අපිට දීලා තියෙනවා. ණය ගැතියන්ගේ ආරම්භක ශේෂය 180යි 250යි. 180යි 250යි. දීලා තියෙන තොරතුරු මේ විදිහට ඇතුළත් කරගන්න. ඊට පස්සේ සම්පූර්ණ විකුණුම 1200යි. එසා මුළු විකුණුම 1200යි. හරි. විකුණුම 1200යි. ඊළඟට ණය හිමියන්ගෙන් ගන්න ආරම්භය 140යි අවසානයේ 110යි. ආරම්භය 140යි අවසානයේ 110යි. අවසාන ශේෂය 110යි. සම්පූර්ණ ගැනුම් වටිනාකම දීලා තියෙනවා කියද 550ක් දීලා තියෙනවා. ගැනුම් 550යි. ගැනුම් 550යි. ගැනුම් 550යි. right. ඊට පස්සේ එතනම යට තව එකක් තියෙනවා. මේ ණය ගැතියන්ට ලබා දුන්න මුදල් වට්ටම 30යි. ඒ කියන්නේ දුන් වට්ටම 30000ක් තියෙනවා. දුන් වට්ටමත් දුන් වට්ටම නේද 30යි. ඒකත් බැර කරා. එතකොට මෙතන සමස්ත එකතු වෙනවා 1380ක්. එතකොට මුදලින් ණය ගැතියන්ගෙන් ලැබිච්ච ගාණ හොයාගන්න පුළුවන්. මේ දෙක අඩු කරාම මුදලින් ලැබිලා තියෙනවා කියද? 1100ක් මුදලින් ලැබිලා තියෙනවා. කීයද ලැබිලා තියෙන්නේ? 1100ක් ලැබිලා තියෙනවා. right. එතකොට දාන්න පුළුවන් මෙතන අපි මෙහෙයුම් ක්‍රියාකාරකම් වලින් ණය ගැතියන්ට ලැබෙන මුදල් එන්නේ මෙහෙයුම් ක්‍රියාකාරකම් වලට. එතකොට ණය ගැතියන්ගෙන් ලද මුදල්. ණය ගැතියන්ගෙන් ලැබෙන මුදල් කලා වීමක්. ඒ නිසා ඒ 1100 එකතු කරනවා. ඒත් එක්කම ණය හිමියන්ට ගෙවපු මුදල් බලන්න. ණය හිමියන්ට එතකොට ගෙවලා තියෙනවා 580ක් ගෙවලා තියෙනවා. 580ක් ණය හිමියන්ට ගෙවලා තියෙනවා. එතකොට ණය හිමියන්ට ගෙව මුදල් ණය හිමියන්ට ගෙව මුදල් කලා යෑමක්. ඒ නිසා අඩු කරනවා. මුදල් කලා යෑමක් නිසා අඩු කරනවා. මේ දෙක මොන ක්‍රියාකාරකම්ද?
මෙහෙයෝ ක්‍රියාකාරක. දැන් මේ වෙනකොට ඒක හොඳට මතකට ඇවිත් ඇති වලන්නේ. ගණන් කීපයකම අපි ඕක හැදුවනේ. එතකොට අර නිකන් පුරුදු වෙලා නිකන් ඒක එකපාර මතකේ තියෙනවා. මේ විදිහට එකම ටික තමයි තියෙන්නේ ඉතින්. හරි. ඊළඟට මෙතන තව ගැළපෙල්ලක් වැටෙන්න ඕන. ගැළපෙල්ල තමයි 35ක ක්ෂය ඇතුළත මුළු මෙහෙයුම් වියදම 95යි කියලා තියෙනවා. හරිද? ක්ෂය 35යි සම්පූර්ණ මෙහෙයුම් වියදම 95යි කියලා මේකේ දාන්න ඕනේ. ඒ ගාන වැටිලා නැහැ. හරිද? ඒ නිසා අපිට ඕනේ ඉගන්නා මෙතන මෙහෙයුම් වියදම ගණනය කරගන්න. මෙහෙයුම් වියදම ගණනය කරගන්න ඕනේ නිසා අපිට ඕනේ ටී ගිණුමක් ෆුල් කරගන්න. මෙහෙයුම් වියදම. හරි. මෙහෙයුම් වියදම සඳහා ගිණුමක් රෝල් කරගන්න. ඒකේ ආරම්භක ශේෂය විදිහට දාන්න මෙන්න මෙතන තියෙනවනේ ආරම්භක ශේෂය බිඳුවයි. ආරම්භයේ නෑ මොකුත්. හරි. එසා බිඳුවයි. අවසාන ශේෂය තියෙනනේ. අවසාන ශේෂය තියෙනවා 15ක්. අවසාන ශේෂය තියෙනවා 15ක්. එතකොට ක්ෂයත් එක්ක සම්පූර්ණ මෙහෙයුම් වියදම 95යි. එසා ලාභාලාභ යනවා 95ක්. හරිද? ලාභාලාභ යනවා 95ක්. හැබැයි මේ 95 ඇතුලේ ක්ෂය තියෙනවා. හරිද? මේ 95 ඇතුලේ ක්ෂය තියෙනවා. එතකොට ක්ෂය මුදලින් ගෙවන්නේ නැහැ. ඒ නිසා ක්ෂය ටික අයින් කරන්න මෙහෙම වේදන් කියනම හර කරන්න ක්ෂය 35. හරිද? එතකොට 95න් මේ දෙක අඩු වුණාම මුදලින් ගෙවලා තියෙන මෙහෙම වේදන් කියලා 45යි. මුදලින් ගෙවපු මෙහෙම වේදම කියලා 45යි. හරි? මොකද සම්පූර්ණ මෙහෙම වේදම 45 95යි ක්ෂයත් එක්ක. ක්ෂය මුදලින් ගෙවන්නේ ඒ නිසා ක්ෂය ටික අයින් කරන්න මෙහෙම වේදම් කියනම හර කරලා ක්ෂය අයින් කරාම අපිට හොයාගන්න පුළුවන් මුදලින් ගෙවලා තියෙන මෙහෙම වේදම කියන්නේ. එතකොට ගෙවලා තියෙන කේද 45යි. එතකොට මෙහෙම වේදම් කියලා කියන්නේ මෙහෙම කටයුතුනේ. එසා මුදල් ගලා යෑමත් මෙහෙම කටයුතු වල එතන වෙනවා මෙහෙම ගෙව් මෙහෙම වේදම්. කීයද ගෙව් මෙහෙම වේදම 45යි. ඒක අඩු කරන්න ගලා යෑම. හරි ගලා යෑම. එතකොට ක්ෂය තියෙන ඔන්න 35ක ක්ෂය තියෙනවා. මෙතන ගැළපෙල ටයිප් වෙලා නැහැ මම ඒක ටියුට් එක print කරන්න කලින් ඒක දානවා හරිද දාලා දෙන්න වර්ෂය සඳහා පොලි සහ ආදායම් බදු වියදම් පිළිවෙලින් 25යි 65ක් වේ වර්ෂය තුළ ගෙව් පොලි සහ ගෙව් ආදායම් බදු පිළිවෙලින් 20යි 75ක් වේ එතකොට වර්ෂයේ ගෙව් පොලි කීයද 20යි ගෙව් ආදායම් බද්ද 75යි හරි ගෙව් පොලි කීයද 20යි ගෙව් පොලි වලින් අඩු කරනවා 20යි ගෙව් බද්ද කීයද 75යි ඒ 75 ගෙව් බදු වලින් අඩු කරනවා මෙහෙයුම් ක්‍රියාකාරකම් වියදම නෙමෙයි ගන්නෙ මුදලින් ගෙවලා තියෙන ප්‍රමාණය විතරයි ගන්න. ඊළඟට ගෙවන ලද අතුරු ලාභාංශ 60යි. අතුරු ලාභාංශ කියන්නේ මූල්‍ය ක්‍රියාකාරකම නේද? එනිසා මූල්‍ය ක්‍රියාකාරකම් වලියනවා ගෙව් ලාභාංශ 60ක් ගෙවලා තියෙනවා. එනිසා ගෙව් ලාභාංශ විදියට 60ක් අඩු කරනවා. මූල්‍ය ක්‍රියාකාරකම්. වර්ෂය තුළ සමාගම කොටසක් රුපියල් 250 ගානේ කොටස් 30000ක් නිකුත් කරන ලදී. මෙම කොටස් නිකුත් කිරීම තුළ රුපියල් ලක්ෂ 2ක සංචිත ප්‍රාග්ධනිත කිරීමක්ද ඇතුළත් වේ. නිකුත් කළ ඉතිරි මුදල් වර්ෂය තුළ ඒ කියන්නේ කොටස් නිකුත් කිරීමක් කළා තියෙනවා. කොටස් නිකුත් කිරීමේ සම්පූර්ණ වටිනාකම ගණනය කරගන්නේ කොහොමද? මේ කොටසක වටිනාකම කොටස් ගණයෙන් වැඩි කරනවා. 30න් වැඩි කරලා ගමුකෝ අපි. එතකොට 3 2 6යි 600ක් මේ 600 කොටස් දෙකයි එක කොටසක් තමයි මේ කියන්නේ මෙම කොටස් නිකුත් කිරීම තුල
200ක සංචිත ප්‍රාග්ධනිත කිරීමක් තියෙනවා. එහෙනම් මේකෙන් 200ක් සංචිත විදිහට ගන්න. හරිද? 200ක් සංචිත විදිහට ගන්න. එහෙනම් ඉතුරු 400 ඉතුරු 400 තමයි නිකුත් කළ ඉතිරි මුදල් වර්ෂය තුළ ලැබී ඇත. ඒක මුදලින් ගන්න. එතකොට මේක සංචිතයනේ. මේක සංචිතයේ මුදලින් ලැබෙන්නේ නැහැ. ඒ නිසා 200 සම්පූර්ණයෙන් 600ක් කොටස් නිකුත් කිරීම කියලා අපිට හඳුනා ගන්න බෑ. නේ? ඒකෙන් 200ක් වැටෙන්නේ සංචිත ප්‍රාග්ධනික කිරීමට ඉතිරි 400 තමයි කොටස් නිකුත් කිරීම වෙන්නේ. හරි? කොටසක් රුපියල් 20 ගන්න කොටස් 30000ක් නිකුත් කරනවා. එතකොට 20 30න් වැඩි කරාම 600ක් එනවා. ඒ 600න් 200ක් සංචිත ප්‍රාග්ධනිත කිරීමක් ඇතුළත් වෙනවා. මේක ඇතුළත් වෙනවලු 200ක සංචිත ප්‍රාග්ධනිත කිරීම. හරි? ඒක වැරම කියන්නේ ලක්ෂ 6ම සල්ලි වලින් ගන්න ඕනි කියලා එකක් නැහැ. සමහර වෙලාවට මේක හිමිකම් නිකුතුවක් නේ. එතකොට හිමිකම් නිකුතුවක් කියලා සලකා ගන්න පුළුවන් එතන. සංචිත වලින් ගන්න පුළුවන් අපිට 200. එතකොට ඉතිරි 400 විතරේ කොටස් කරවගේ සල්ලි විදිහට ගන්න. හරි? එහෙනම් මුදලින් ලැබෙන්නේ කොච්චරද 400යි. එතකොට කොටස් නිකුත් කිරීමෙන් ලැබෙන මුදල් මූල්‍ය ක්‍රියාකාරකමක්. නිසා මූල්‍ය ක්‍රියාකාරකම් වල දානවා මොනවද? කොටස් නිකුත. කීයද? 400. එම මුදල් තලා ඒමක්. නේ? කොටස් නිකුතෙන් ලැබෙන මුදල් තලා ඒමක්. වර්ෂය තුළ තිකු කාලීන ණය වලින් කොටසක් පියවීම සඳහා 220ක් සමාගම ගෙවලා තියෙනවා. එතකොට දිගු කාලීන ණය සඳහා මුදල් ගෙවීම වැටෙන්නේ මොකටද? මූල්‍ය ක්‍රියාකාරකම් වලට. ඇයි මූල්‍ය ක්‍රියාකාරකම් වලට එන්නේ? දිගු කාලීන ණය කියලා කියන්නේ මූල්‍ය ක්‍රියාකාරකම් වලට වැටෙන එකයි තමයි. يعني මූල්‍ය සම්පාදන මාර්ගය. ඉතින් මූල්‍ය සම්පාදන මාර්ගයෙන් නිදහස් වෙනකොට මේ සඳහා ගෙවන වාරිකය වැටෙන්නේ කොහොමද? මූල්‍ය ක්‍රියාකාරකම් වලට. නිසා ණය වාරික ගෙවීම මූල්‍ය ක්‍රියාකාරකම් යටතේ අඩු කරලා ලියන්න ඕන 220ක්. ඇයි අඩු කරලා ලියන්නේ? ණය වාරික ගෙවන මුදල් ගලා යෑමක්. මුදල් ගලා යෑමක් තමයි ණය වාරික ගෙවීම. ඊළඟට 2018 4 ඉපදෙන සමාගම විසින් නව මෝටර රථයක් අත්පිට මුදලට මිලදී ගෙන ඇත. එදිනම 80000ක ලාභයක් සහිතව කාර්යාල උපකරණයක් 250කට අත්පිට මුදලට විකුණා ඇත. මෙම ගණදෙනු ක්ෂය දේපල ශුද්ධ ප්‍රතිඵලයක් වශයෙන් දේපල පිරිතා උපකරණවල ධාරණ වටිනාකම 205කින් ඉහළ පසයි. උපකරණයක් විකුණලා තියෙනවා කාර්යාල උපකරණයක් විකුණලා තියෙනවා 250කට අත්පිට මුදලට. එතකොට උපකරණ විකිණීමෙන් ලැබෙන මුදල් මොන ක්‍රියාකාරකම්ද? ආයෝජන ක්‍රියාකාරකම්. එනිසා ආයෝජන ක්‍රියාකාරකම් වලට වැටෙනවා උපකරණ විකුණුම. මුදල් ගලා ඒම ඒ නිසා 250 එකතු වෙනවා. 250ක් එකතු වෙනවා. ඊළඟට කියනවා මෝටර රථයක් අත්පිට මුදලට මිලදී ගන්න තියෙනවා. මේ මිලදී ගත්ත එකේ වටිනාකම හොයාගන්න අපිට ඕනි කරනවා ටී ගිණුමක් රොල් කරගන්න. ටී ගිණුමක් රොල් කරගන්න. දේපල පෙරියත උපකරණ කියලා. හරිද? ආරම්භක ශේෂය දීලා තියෙනවද බලන්න. දේපල පෙරියත උපකරණ වල ආරම්භක ශේෂයක් හෝ අවසාන ශේෂයක් අපිට දීලා නැහැ. හරිද? දීලා නැහැ. හැබැයි දීලා තියෙනවා මොනවද? ක්ෂය ටික දීලා තියෙනවා නේ. ක්ෂය දීලා තියෙනවනේ. සම්පූර්ණ ක්ෂය 35 කියලා කිව්වා මෙතන ක්ෂය. ඒ ක්ෂය ටික ඉස්සෙල්ලා මෙතන බැර කරා. ක්ෂය ඔක්කොම තියෙනවා 35ක්. හරිද? තියෙනවා 35. ඊට පස්සේ එදිනෙම 80000ක ලාභයක් සහිතව නව කාර්යාල උපකරණ 250කට විකුණලා තියෙනවා. හරි විකුණලා ලැබෙන 250යි 80000ක ලාභයක් ලැබිලා තියෙනවා. නේ 250කටනේ විකුණන්නේ. 250කට විකුණනකොට 80000ක ලාභයක් ලැබිලා තියෙනවා. එතකොට මේකේ විකුණුම් නැත්නම් ධාරණාගේ හොයාගන්න පුළුවන් අපිට. හරිද? මේ විකුණපු එකේ පිරිවැය නෙවෙයි විකුණපු කාර්යාල උපකරණ වල ධාරණ වටිනාකම හොයාගන්න පුළුවන්. විකුණුම් මිලෙන් ලාභය අඩු කරගන්න.
250න් 80ක් අඩු වුණාම 170ක් එනවා. එහෙනම් මේකේ ධාරණ වටිනාකම කීයද? 170ක් වෙනවා. හරි? ධාරණ වටිනාකම 170ක් වෙනවා මේ විකුණපු රතේ. ඒකේ ධාරණ වටිනාකම හරිද? විකුණු බැර කරන්න 170 ධාරණ වටිනාකම ගන්න. ඒ ධාරණ වටිනාකම ගන්න මේ අවසාන සහ ආරම්භක කියන ශේෂණ අපිට දීලා නැති නිසා. අවුරුද්ද තුල මේ විච්ච ගනුදෙනු නිසා මෙම ගනුදෙනු හා ක්ෂය වීම වල ශුද්ධ ප්‍රතිඵලයක් විදිහට. හරිද? ඒ කියන්නේ මෝටර රථයේ විකිණීම, අලුත් මෝටර රථයක් ගැනීම සහ වාර්ෂේෂය. මෙන්න මේ කියන ඒ වගේ ශුද්ධ ප්‍රතිඵලයක් නිසා වාර්ෂයේ මේ දේපල පිළියෙත හා උපකරණ වල වටිනාකම මොන වටිනාකමද? ධාරණ වටිනාකම 205කින් වැඩි වෙලා දෙනවා. හරි 205කින් ධාරණාගේ ඉහළ ගිහින් තියෙනවා. එහෙනම් ධාරණාගේ ඉහළ යාම බැර කරන්න. ධාරණාගේ ඉහළ යාම. ධාරණාගේ ඉහළ යාම 205 මොකද කරන්න ඕනේ? බැර කරන්න. හරි ධාරණාගේ ඉහළ යාම 205 බැර කරන්න. එතන බැර පැත්තේ සම්පූර්ණයෙන් එකතු කරාම අපිට ලැබෙනවා 410ක්. එහෙනම් මේ 410 තමයි වර්ෂයේ ගැනුම් වෙන්නේ. මොන ගැනුම්ද? දේපල පිළියෙත උපකරණ ගැනුම් වෙන්නේ. ආරම්භක ශේෂයක් නැහැනේ. මොන දේපල පිළියෙතද අරන් තියෙන්නේ? මෝටර් රථයක්. එහෙනම් අලුතෙන් අරන් තියෙන මෝටර් රථයේ ගැනුම් වටිනාකම කීයද? 410යි. right? කීයද ගැනුම් වටිනාකම? 410ක් වෙනවා. පැහැදිලිද? ෂය ටික බැර කරා විකුණන එකේ ධාරණ වටිනාකම බැර කරා ඒක අයින් වෙනවනේ. ඊට පස්සේ ධාරණාගේ වැඩිවීමත් අපි බැර කරනවා. අපි ධාරණාගේ අඩුවීමක් නම් ආවේ අඩුවීමක් ආවත් හර කරන්න. හරි? ධාරණාගේ පහළ යෑමක් ආවොත් ඒක හර කරන්න. ධාරණාගේ ඉහළ යෑමක් ආවොත් ඒක බැර කරන්න. හරි? ඔය පොඩ්ඩක් සටහන් කරලා තියන්න බෑ මේක එනවා සමහර වෙලාවට ඔය ධාරණාගේ ඉහළ යාම සුද්ධ වෙනස ඔය වගේ දේවල් ලැබෙනවා. ගණන් වලට මේ වගේ මේ ගානේ ලැබෙන්න පුළුවන්. එස පොඩ්ඩක් මේක මාක් කරලා තියාගන්න. ධාරණාගේ ඉහළ ගියොත් ටී ගිණුමට බැර කරන්න. ධාරණාගේ පහළ ගියොත් ටී ගිණුම හර කරන්න. හරි? ඒ නිසා මේක පොඩ්ඩක් සටහන් කරලා තියාගන්න. එතකොට 410 ගැනුම් දීපල පිළිතුර නැත්නම් මෝටර රථ ගැනුම් කියලා කියන්නේ ආයෝජන ක්‍රියාකාරකමක්. ඒ නිසා රථ ගැනුම් 410 කියලා කියන්නේ මුදල් ගලා යෑම. ඒ නිසා අපි එතනින් අඩු කරන්න. හරි අඩු කරන්න. මේ ටික තමයි ඉතින් දීලා තියෙන තොරතුරු. අය මොකොත් නැහැ. දැන් බලන්න ආරම්භක ශේෂයන් වල ආරම්භයේ තියෙනවා මුදල් සමාන ද 120යි. එසම 120 අවසානයේ මෙතන දානවා 120යි. තව 2018 4යි එකට දිනය. මෙතන 20 වැදලා තියෙන්නේ. අපි හදන්නේ 2019 තමයි 31. ඊට පස්සේ අපිට පුළුවන් මේවා එකතු කරන්න. මෙතන එකතු වෙනවා මේ ටික. එතකොට මෙහෙම කටයුතු වලින් ජනනය වූ සමස්ත නැත්නම් ශුද්ධ මුදල් ප්‍රවාහය අපිට ලැබෙනවා 480ක්. ඊට පස්සේ ආයෝජන ක්‍රියාකාරකම් වලින් ලැබෙනවා 160ක්. ඊට පස්සේ මූල්‍ය ක්‍රියාකාරකම් වලින් ලැබෙනවා 120ක්. ධන උත්තරයක් එන්නේ. එතකොට සමස්ත කාලච්ඡේදයේ ශුද්ධ වැඩිවීම ලැබෙනවා. මුදල් ප්‍රවාහය වැඩිවීම 340ක් යනවා. ඒකට ආරම්භයේ තියෙන මුදල් හා මුදල් සමාන ද 120යි. ඒක එකතු වුනහම අවසානයේ මුදල් හා මුදල් සමාන දේවල වටිනාකම ලැබෙනවා 460ක්. අවසානයේ මුදල් හා මුදල් සමාන දේවල ශේෂ ලැබෙනවා 460ක්.
මේ විදිහට පිළිතුර අවසානයේ ලැබෙනවා. එතකොට අන්තිම උත්තරය ඉතින් දැන් හරියටද කියලා බලා ගන්න විදිහක් නෑ. මෙතන තියෙන ප්‍රශ්නාර්ථය. ඒක දන්නෙත් නෑ. හරි. ඉතින් කොහොම නමුත් පිළිතුර වෙන්නේ 460යි. 331ට මුදල් සමාන දෑ විදිහට බෙදලා මේක කියලා 460ක්. හරි අපි දෙවෙනි ගාන හදමු. දෙවෙනි ගාන නෙවෙයි ඒකද හයවෙනි ගාන. හයවෙනි ගාන. හයවෙනි ගාන තියෙන සීමිත රවීන්ද්‍ර පොදු සමාගමේ මෙන්න මේ තොරතුරු දීලා දිනනවා. 2017 331 දින අවසන් වර්ෂයේ ලාභය වලාභය සහ වෙනත් විස්තීන ආදායම් සාරාංශගත මූල්‍ය තත්ත්වය ඊට පස්සේ හිමිකම සාතරයක තොරතුරු කිහිපයක් තියෙනවා. අපෙන් ඉල්ලනවා 2017 331 දින අවසන් වර්ෂයේ සඳහා සීමිත රාවිද බුදු සමාගමේ මුදල් ප්‍රවාහ ප්‍රකාශනය. අතට මේ ගාන හදන්නේ වෙන්නේ අපිට තියෙන තොරතුරුත් එක්ක බලපුවහම ඍජු ක්‍රමයට ගන්න අමාරුයි. ගන්න පුළුවන් හොඳම ක්‍රමය වෙන්නේ වක්‍ර ක්‍රමයට. ඇයි? බලන්න දල ලාභය තියෙනවා තියෙන්නේ. එතන විකුණුම් වටිනාකමක් නැහැ. විකුණුම් ගැනත් මේකේ උත් කියන්නේ.
නේද? විකුණුම් ගැන කියන්නේ නැහැ. ගැනුම් හොයාගන්න විදියකුත් නැහැ. නේ? මේ දෙක මුකුත් තෝරගන්න විදියක් නැහැ. විකුණුම් පිළිවෙලක් නැහැ. ඒ නිසා මේක හදන්න හොඳම ක්‍රමය වෙන්නේ මොකද්ද? වක්‍ර ක්‍රමය. ඒක ඍජු ක්‍රමයට මේක ගන්න බෑ. හරි. වක්‍ර ක්‍රමයට ප්‍රකාශනය රෝල් කරගන්න ඕනි. මේ විදිහට රෝල් කරගත්තාම සීමිත රාපින්දු පොතු සමාගම රාපින්දු පොතු සමාගම ක්‍රැකාරගම් ටික මෙහෙම එකතු කරගන්න මේ විදිහට ටිකක් තියෙන හදන්න. ඊට පස්සේ අපිට පුළුවන් ගාන හදන්න පටන් ගන්න. මුලින්ම මේ දීලා තියෙන විස්තර ටික ඉස්සලා බලන්න. එතන කියනවා 9000කට මිලදී ගත් තේපල පිළියෙත හා උපකරණ අයිතමයක් 2017 331 දින අත්පිට මුදලට විකුණන ලදී. එදිට මේ වත්කමේ සමුචිත ෂය 4100 කියලා දීලා තියෙනවා. හරි. අපිට එතෙන්දී ඕනේ විකුණු මුදලට විකුණපු වටිනාකම හොයා ගන්න ඕන. ඒ නිසා අපිට එතන දේපල පිළියෙත උපකරණ විකුණුම් ගිණුමක් අවශ්‍යයි. නේ? කරගන්න ටී ගිණුමක් ඕනේ අපිට. දේපල පිළියෙත උපකරණ විකුණුම්. ඒකේ පිරිවැය දීලා තියෙනව නේද? පිරිවැය 9000යි. පිරිවැය 9000ක් දීලා තියෙනවා. ඊළඟට සමුච්චිත ෂය 4100යි. ක්ෂය 4100යි. ඒක පෙර කරනවා. බලන්න විකිණීමෙන් ලද ලාභය හෝ ලාභය කියලා තියෙන ආදායම් ප්‍රකාශනයේ මෙතන 700ක ලාභයක් තියෙනවා. හරි දේපල පිළිතුරු උපකරණ විකුණුම් මත තියෙනවා 700ක ලාභය. එතකොට ලාභය හර කරන්න 700. එතකොට මෙතන මුදලින් අපිට ලැබෙන ප්‍රමාණය ගණනය කරගන්න පුළුවන් 9700න් 4100 අඩු වුණාම කීයටද විකුණලා තියෙන්නේ? රුපියල් 5600කට තමයි මේ දේපල පිළිතුරු උපකරණය විකුණලා තියෙන්නේ. සයිසීකට තමයි විකුණලා තියෙන්නේ. එතකොට විකිණීම දේපල පිළියෙත උපකරණ විකිණීමෙන් ලැබෙන මුදල් ආයෝජන ක්‍රියාකාරකමක්. ඒ නිසා ආයෝජන ක්‍රියාකාරකම් යටතේ තනෝ දේපල පිළියෙත උපකරණ විකුණුම්. මොන ක්‍රියාකාරකමක්ද? ආයෝජන ක්‍රියාකාරකමක්. එතකොට මුදල් ලැබීමක් නේද? 5600ක් මුදල් ලැබෙනවා. මුදල් ගලා ඒමක් විදියට තමයි එතන අපි ඒක සලකන්නේ. 5600. ඉවර නෑ. ඊට පස්සේ මේ දේපල උපකරණ විකුණන එක දීපල පිළියෙත උපකරණ දේපල පිළියෙත උපකරණ ගිණුමටත් මේක දාගන්න. හරිද? දේපල පිළියෙත උපකරණ ගිණුමටත් මේක දාගන්න විකුණුම් කියලා. ඔකටත් ටී ගිණුමක ඔක දාගන්න. 9000කට අපි ඒක අයින් කරනවානේ. අයින් කරන පිළිවෙල ඉවත් කරන නැත්නම් විකුණන වත්කමේ පිළිවෙල දේපල පිළියෙත උපකරණ ගිණුම බැර කරන්න 9000යි. ඒක 9000ට බැර කරන්න. ඊට පස්සේ 900ක ලාභාංශයක් වර්ෂය තුල ගෙවලා තියෙනවා. හරි 900ක ලාභාංශයක් එතන ගෙවලා තියෙනවා. එතකොට බලන්න මෙතන රටවක තිපෙම තියෙනවා 1800ක් තියෙනවා. මේ 1800ට වර්ෂයේ ලාභය එකතු කරන්න වර්ෂයේ ලාභය 1200යි. 1200යි.
ඒකෙන් අඩු කරන්න ඕනේ වර්ෂයේ 900ක ලාභාංශ ගෙවනවනේ. ඒ ගෙවන 900 අඩු කර. එතකොට අවසානයේ එනවා 1800ට 1200කට කළා 900ක් අඩු වුණාම 2100යි. මේ 2100 තියෙනවා. එහෙනම් ගැටලුවක් නැහැ. අතුරු ලාභාංශ විතරයි ගෙවලා තියෙන්නේ. හරි. දැන් ගෙව් අතුරු ලාභාංශ කියන්නේ මූල්‍ය ක්‍රියාකාරකමක්. එසා ගෙව් ලාභාංශ. ඊයද කියවන්නේ 900ක් ගෙවන. නිසා ගෙව් ලාභාංශ මුදල් ගෙවීමක් ඒ නිසා අඩු කරනවා. 900ක් අඩු. ඊළඟට කොටස් නිකුත් කරලා 8000ක් ලැබිලා තියෙනවා. හරි. කොටස් නිකුත් කරලා 8000ක් ලැබිලා තියෙනවා. එතකොට ප්‍රකාශිත ප්‍රාග්ධනයේ සාමාන්‍ය කොටස් 10යි ආරම්භයේ අවසානයේ 18යි කියලා කියන්නේ එහෙනම් 8000කින් ඔන්න වැඩි වෙලා තියෙනවා. ඒ අර කොටස් නිකුත් කිරීමේ මුදල්. එතකොට කොටස් නිකුත් කිරීමේ ලැබෙන මුදල් මූල්‍ය ක්‍රියාකාරකම් වලට එකතු වෙනවා. මූල්‍ය ක්‍රියාකාරකම් වලට ඒක එකතු වෙනවා. 8000. හරි. දැන් බලන්න මෙතන ගැළපිලි තුන ඉවරයි. ඊට පස්සේ දැන් මෙතන උඩට එන්න දැන් ආදායම් ප්‍රකාශනයට. ආදායම් ප්‍රකාශනයේ මුලින්ම ගන්න වක්‍ර ක්‍රමයට අපි හදන්නේ බදු පෙර ලාභය කීයද 3000යි. බදු පෙර ලාභය කීයද 3000යි. 3000. මෙහෙම ක්‍රියාකාරකම් වලට දානවා බදු පෙර ලාභය. දැන් බලන්න මෙතන තියෙන වියදම් වල ක්ෂය ටික අයින් කරන්න ඕනේ. ක්ෂය දාන්න බෑ. ප්‍රතිශය 1200යි. ඒක එකතු වෙනවනේ. මොකද ක්ෂය මෙතන අඩු වෙලානේ තියෙන්නේ නේ. මෙතන මේ බලන්න අඩු වෙලා තියෙන්නේ. අඩු වෙන එක අයින් කරලා එකතු කරන්න. ඊට පස්සේ තේබල පිළිතුර ඔබ කරනවාද ලාභය එක ගන්නත් බෑ 700යි ඒක අඩු කරන්න. තේබල පිළියෙත ඔබ කරන විකුණු ලාභය ඒකත් අංග. ඊළඟට මූල්‍ය වේදම් තියෙනවා. මූල්‍ය වේදම් ගන්නත් බෑ. මූල්‍ය වේදමුත් අයින් කරනවා. ඇයි මූල්‍ය වේදම් අයින් කරන්නේ? මෙන්න මෙතන අය ණයපොලිය තියෙනවානේ. ඒ නිසා මූල්‍ය වේදම් මෙතන දාලා තිබ්බොත් ආයෙ වැරදි. ඒ නිසා මූල්‍ය වේදමුත් අයින් කරනවා. කීයද මූල්‍ය වේදම්? 1300. ඒකත් අයින් කරනවා. හරිද? ඊට පස්සේ මේකේ හරිනේ හිචරයි. මූල්‍ය වේදම් එකතු කරන්න 1300 එකතු වෙනවා. වේදපත්නේ අඩු කරලා තියෙන එක අයින් කරන්න එතන එකතු වෙනවා. හරි. ඊට පස්සේ ආදායම් බදු තියෙනවා 1800ක්. බලන්න ආදායම් බදු උපජිත තියෙනවද කියලා. තියෙනවා. ගෙවිය යුතු ආදායම් බදු 1200යි අවසානයේ 900. right. ගහන්න T ගිණුමක් ඕනි. T ගිණුමක් අපිට අවශ්‍යයි. බදු. හරිද? උපජිත තියෙනවා ආරම්භයේ ගෙවිය යුතු බද්ද 1200යි අවසානයේ 900. ආරම්භයේ තියෙනවා 1200යි අවසානයේ තියෙනවා කියද 900යි. වාර්ෂයේ වියදම බදු වියදම කියද 1800යි නේ. ආදාය බදු වියදම 1800යි. ඒක බැර කරා ලාභාලාභ 1800යි. එතකොට සම්පූර්ණයෙන් මෙතන එකතු 3000යි නම් මෙතනින් අඩු වෙනවා කියද 3900 ගියාම 2100. මුදලින් ගෙවලා තියෙන කොච්චරයිද බදු විදිහට රුපියල් 2100යි මුදලින් ගෙවලා තියෙන්නේ. හරිද? බදු වියදම 1800ක් වුණාට මුදලින් ගෙවලා තියෙන කීයද 2100යි. එහෙනම් ගෙව් බද්ද කීයද 2100යි. ගෙව් බදු අඩු කරන්න 2100යි. මෙහෙයුම් ක්‍රියාකාරකම් යනත ගෙව් බදු
අඩු කරන්න 2100. මේ විදිහටම පොලියත් හදාගන්න. හරි. තව ගිණුමක් කොහොමද මොකද්ද? පොලි. පොලි වලට සාමාන්‍ය මූල්‍ය වේදන් වල තියෙන ණය පොලි. හරිද? එතකොට ණය පොලේ උපචිත තියෙනවද බලන්න. උපචිත තියෙනවා මේ 3000ක ආරම්භයේ තියෙන අවසානයේ 4000ක් තියෙනවා. එහෙනම් ආරම්භක ශේෂය කීයද 3000යි. අවසාන ශේෂය 4000යි. වර්ෂය බලන්න කීයක් ගෙවලා තියෙනවද කියලා මූල්‍ය වේදම් විදිහට තියෙනවා 1800ක් 1300 නේ මූල්‍ය වේදම් විදිහට තියෙනවා ඔව් මූල්‍ය වේදමනේ 1300ක් තියෙනවා 1300 1300ක් ගෙවලා තියෙනවා මේ වේදම තියෙනවා එහෙනම් ගෙවුව ප්‍රමාණය හොයාගන්න පුළුවන් මේකේ කොහොමද ඔක්කොම 4300යි අවසාන ශේෂය 4000 නම් මුදලින් ගෙවලා තියෙන කීයද රුපියල් 300 මුදලින් ගෙවලා තියෙන පොලී කීයද 300යි එහෙනම් ගෙවු පොලී කීයද රුපියල් 300යි මේක තමයි මෙහෙයුම් ක්‍රියාකාරකම් වලට මෙහෙයුම් ක්‍රියාකාරකම් වල එනවා ගෙවු පොලී කීයද රුපියල් 300යි ගෙවු පොලිය රුපියල් 300යි මේ තොරතුරු ටික හොයාගත්තට පස්සේ ආදායම් ප්‍රකාශනයේ වැඩ කටයුතු ටික අවසන්. නේ ආදායම් ප්‍රකාශනයෙන් ආයෙ දෙයක් අපිට හොයාගන්න නැහැ. හොයාගන්න තියෙන ඔක්කොම ටික අපි ඔන්න ගත්තා. හරි. එතකොට මොනවද ආදායම් ප්‍රකාශනයෙන් ගන්න පුළුවන්? බදු පෙරලාභය. ඊට පස්සේ මේ විදිහට බදු පෙරලාභයේ මුදල් නැති කොටස් ටික. ඊට පස්සේ ගෙවු පොලිසා ගෙවු බදු කියන ටික. මේ ටික ගත්තට පස්සේ අපිට පුළුවන් මුල්‍ය තත්ත්ව ප්‍රකාශනයට එන්න ඉස්සරහම තියෙනවා දේපල පිළිවෙත හා උපකරණ පිළිවෙල. හරි මේක ගන්න කොහොටත් ආරම්භයේ පිළිවෙල තියෙනවා 30000ක් තියෙනවා හරි ආරම්භයේ පිළිවෙල 30000ක් තියෙනවා ඔක දාන්න ටී ගිරුමකට දේපල පිළිවෙත උපකරණ ආරම්භයේ පිළිවෙල තියෙනවා 30000ක් sorry අවසානයේ පිළිවෙල තියෙනවා 37000ක් අවසානයේ පිළිවෙල තියෙනවා 37000ක් තියෙනවා හරි එතකොට බලන්න විකුණලා තියෙනවනේ 9000ක් විකුණලා තියෙනවා. එතකොට තේපල පිළිතුරු උපකරණ වෙලදී ගැනීම වෙනස මොකද ගැනුම් වල වටිනාකම එන්නේ. එතකොට 46න් 30ක් අඩවනම් වාර්ෂික තුල තේපල පිළිතුරු උපකරණ අරගෙන තියෙනවා. කොච්චරද 16000ක් අරගෙන තියෙනවා. දැන් තේපල පිළිතුරු උපකරණ 16000ක් ඔන්න අරගෙන තියෙනවා. මේ අනිවාර්යෙන් දේපල පිළිතුරු උපකරණ වල තියෙනවා ගැළපෙන්නක බුද්ධ සටහනක් තිබුණ නැතත් මේ විදිහට දාලා බලන්න. එතකොට දත්ත ප්‍රමාණය හොයාගන්න පුළුවන්. එතකොට දේපල පිළිතුරු උපකරණ ගැනෝම් කියලා කියන්නේ ආයෝජන ක්‍රියාකාරකමක්. මේ ආයෝජන ක්‍රියාකාරකම් යටතේ දේපල පිළිතුරු උපකරණ දෙනවා. මුදල් 10ක් නිසා අඩු කරනවා 16000ක්. අඩු කරනවා 16000ක්. එතකොට කොහොමද ප්‍රශ්නක් නැන්නේ බලන්න තොගේ මොකද වෙලා තියෙන්නේ තොගේ අඩු වෙලා තියෙන්නේ නේ 1000කින් තොගේ අඩු වෙලා ආරම්භයේ 3000යි අවසානයේ 2000යි එතකොට 1000කින් තොග අඩු වීම එකතු කරන්න තොග අඩු වීම 1000ක් එකතු වෙනවා කාරක ප්‍රාග්ධන සංචලනයන් වලට ණය ගැතියෝ වැඩි වෙලා තියෙනවා 1000කින් ණය ගැතියෝ වැඩි ණය ගැතියන්ගේ වැඩිවීම අඩු කරනවා ණය ගැතියන්ගේ වැඩිවීම අඩු කරනවා ඊට පස්සේ ආරම්භයේ මුදල් 1900 අවසානයේ 2000 එක දැන්ව ගන්න කොටස් ටික හරි බැංකු ණය බලන්න බැංකු ණය මොකද වෙලා තියෙන්නේ බැංකු ණය අඩු වෙලා තියෙනවා නේ බැංකු ණය අඩු වෙලා තියෙන්නේ මේ පැත්ත වැඩි අඩු වෙලා තියෙනවා ඉතින් 1000කින් අඩු වෙනවා බැංකු ණය අඩු වෙලා කියන්නේ ණය වාරිකයේ ගෙවනවා එතකොට ණය වාරික ගෙවීම මූල්‍ය ක්‍රියාකාරකම් එනිසා මූල්‍ය ක්‍රියාකාරකම් යටතේ දානවා ණය වාරික ගෙවීම කීයක් ගෙවනවද 1000ක් ගෙවනවා මුදල් ගලා යෑමක් නිසා අඩු වෙනවා
ඊළඟට වෙළඳ ගෙවි යුතු දේ ගත්තාම ගෙවි යුතු දේ මොකද වෙන්නේ? වැඩි වෙලා තියෙනවා. 4000 ඉඳන් 6000 දක්වා වැඩි වෙලා තියෙනවා. දැන් වෙළඳ ගෙවි යුතු දේ 2000කින් වැඩි. වෙළඳ ගෙවි යුතු දේ වල වැඩි වීම කාරක ප්‍රාග්ධනයට එකතු වෙනවා. නැහිවි වැඩි වීම එකතු වෙනවා 2000ක්. ඊට පස්සේ උපචිත පොලිය උපචිත බදු මේවා ගන්නෑ. කාරක ප්‍රාග්ධනයට මේවා ගන්න එපා. උපචිත බදු උපචිත පොලිය උපචිත වෙනත් වේදම් වගේ තියෙනවා නම් විතරයි ගන්න. හරි. ඔය ටික තමයි දැන් තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේක එකතු කරන්න. එකතු කරාම කාරක ප්‍රාග්ධනයට පෙර මෙහෙයුම් මලාභය ලැබෙනවා. 4800ක් ලැබෙනවා. හරි. ඊට පස්සේ කාරක ප්‍රාග්ධන සංචලනයන් තියෙනවා. එතන එකතු වෙනවා. ඊට පස්සේ මෙහෙයුම් කටයුතු වලින් දැන් ජනය මුදල් ප්‍රවාහය මේ තුනේ එකතුව 6800ක් යනවා. හරි. මේ තුන් දෙනායි මේ හතර දෙනා 4800ට මේ දෙක එකතු වුණාම 6800ක් යනවා. එකෙන් ගෙව් පොලිසා ගෙව් බදු අඩු වුණාම මෙහෙයුම් කටයුතු වලින් ජනනය වෙච්ච සුද්ධ මුදල් ප්‍රවාහය ලැබෙනවා. මෙහෙයුම් කටයුතු වලින් ජනනය වෙන සුද්ධ මුදල් ප්‍රවාහය ලැබෙනවා. 4400ක් ලැබෙනවා. ඊළඟට ආයෝජන ක්‍රියාකාරකම් සහ මූල්‍ය ක්‍රියාකාරකම් තියෙන්නේ. මුලින්ම ආයෝජන ක්‍රියාකාරකම් වල එකතු වෙනවා. කියද 10400ක් ලැබෙනවා. ඍණ උත්තරයක් එන්නේ. ආයෝජන ක්‍රියාකාරකම් වලින් 10400ක් ලැබෙනවා. ඒක ඍණ උත්තරයක් එන්නේ. ඊසේ මූල්‍ය ක්‍රියාකාරකම් ගත්තාම එතන ලැබෙන්නේ අපිට ධන උත්තරයක් 6100ක් ලැබෙනවා මේ තුන් දෙනාගේ එකතුව. හරි මේ තුන් දෙනාගේ එකතුව 6100ක් ලැබෙනවා. ඒතර කාලච්ඡේදය ගත්තාම මේ මූල්‍ය මෙහෙයුම් සහ ආයෝජන කියන ක්‍රියාකාරකම් වල වෙනස ගත්තාම කාලච්ඡේදයේ මුදල් ප්‍රවාහය මොකද වෙන්නේ? 100කින් ඉහළ ගෙහින් තියෙනවා. වැඩිවීම 100යි. හරි 100කින් මුදල් ප්‍රවාහය වැඩි වෙලා තියෙනවා. දැන් බලන්න මෙතන ආරම්භයේ කාලච්ඡේදයේ ආරම්භක දිනට මුදල් කොච්චරක් තිබ්බද කියලා මුදල් විදිහට තියෙනවා 1900ක් තියෙනවා. 1900ක් මුදල් තියෙනවා. ඒ නිසා මේ 1900 එකතු වුණාම අවසානයේ මුදල් හා මුදල් සමාන දෑ අපිට ලැබෙනවා 2000ක්. හරි අවසානයේ මුදල් හා මුදල් සමාන දෑ ලැබෙනවා 2000ක් ලැබෙනවා. right බලන්න මෙතන 2000 එනවද කියලා මේ නැති ජංගවත්කම් වල 2000 තියෙනවා. අවසානයේ මුදල් හා මුදල් සමාන දෑ වල වටිනාකම රුපියල් 2000ක්. හත්වෙනි ගණන 2018 331 සහ 2017 331 දින සීමිත බෝවත්ත පොදු සමාගමේ සාරාංශගත මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය පහත දී ඇත කියලා දීලා තියෙනවා.
අතිරේක තොරතුරුත් අපිට තියෙනවා. අපෙන් ඉල්ලනවා මුදල් ප්‍රවාහ ප්‍රකාශනය මෙහෙයුම් ක්‍රමය නැත්නම් මෙහෙයුම් මුදල් ප්‍රවාහය වක්‍ර ක්‍රමයට භාවිත කරන්න කියලා. ඒතර වක්‍ර ක්‍රමයට ගත්තාම මේ විදිහට තමයි ආකෘතිය රෝල් කරන්න වෙන්නේ අපිට. ආකෘතිය රෝල් කරගත්තට පස්සේ අපිට ගාන හදන්න පුළුවන්. මම ගාන හදන්න පටන් ගන්නවා. 2018 3:30 මුලින්ම අතිරේක තොරතුරු පටන් ගන්න. 2018 3:30ක තිරෙන අවසන් වර්ෂය සඳහා බදු පිර සහ බදු පසු ලාභ පිළිවෙලින් 6000ක් සහ 4500ක් ඉස්. හරි. බදු පිර ලාභය 6000යි, බදු පසු ලාභය 4500. හරිද? එතකොට බදු පිර ලාභය 6000යි නේ. දැන් බදු පිර ලාභය මෙතන දාගන්න පුළුවන් අපිට 6000යි. මෙහෙයුම් ක්‍රියාකාරකම් වල ලියා ගන්න බදු පිර ලාභය 6000යි. බද්දට පස්සේ ලාභය කීයද? 4500යි. හරිද? බද්දට පස්සේ ලාභය කීයද? 4500. එහෙනම් ආදායම් බදු වියදම කීයද? රුපියල් 1500 නේ. ආදායම් බදු වියදම වෙන්නේ 1500. 1500 නේද? 6000න් අඩු කරන්න 4500. එතකොට ආදායම් බදු වියදම 1500. ටීගිරුමක් රෝල් කරන්න ආදායම් බදු ලාභාලාභ විදියට දාන්න 1500 බැර පැත්තේ. ආදායම් ප්‍රකාශනයේ බදු වියදම බදු කිනුම බැර කරන්න ලාභාලාභ කියලා 1500. මොකද අපි එකේ මුදලින් ගෙවු බද්ද හොයාගන්න ඕනේ. එන්නේ. දැන් ඒක සහ ඊළඟ එක 2018 30ක තියෙන අවසන් වර්ෂයේ සඳහා දිගු කාලීන ණය මත මුළු පොලී වියදම 600ක් වේ. මේ පොලිය මෙහි උපජිත පොලිය 400ක් වන අතර ඒ වැරදීමකින් 2018 30ක දෙනට දිගු කාලීන ණය ශේෂයට එකතු කර ඇත. හරි. එතකොට මුළු පොලී වියදම 600. බලන්න උපජිත පොලියක් ආරම්භයේ තියෙනවද? නෑ නේද? වැරදි කිව්වද ආදායමකට බැංකුව ඒරාව උපජිත පොලියක් නෑ. ඒ කියන්නේ ආරම්භයේ උපජිතයක් නෑ. අවසානයේ තමයි උපජිතේ තියෙන්නේ. එතකොට මුළු පොලී වියදම 600යි. හරි. මුළු පොලී වියදම 600යි. මේ මුළු පොලී වියදම ඉස්සරලා බදු පෙර ලාභයෙන් අඩු කරන්න ඕනේ. එකතු කරන්න. මොකද බදු පෙර ලාභයෙන් අඩු වෙලා තියෙනවා. ඒ නිසා මුළු පොලී වියදම 600ම එකතු කරන්න. බදු පෙර ලාභයට පොලි වියදම සම්පූර්ණයෙන් එකතු කරන්න. මොකද පොලි අපි පල්ලෙහාන් අය අඩු කරනවා. ඒ නිසා මෙතන බදු පෙර ලාභයේ තියෙන පොලිය අයින් කරගන්න ඕනේ. ඒ නිසා පොලි වියදම අයින් කරන්න. දැන් උපචිත 400න් එහෙනම් මුදලින් ගෙවලා තියෙන්නේ කීයද? මේ 600න් 400ක් තාම ගෙවලා නැහැ. ඒකනේ උපචිත 400 කියන්නේ. එහෙනම් 600න් 400 ගෙවලා නැත්නම් ගෙවලා තියෙන්නේ කීයද? 200යි. එහෙනම් පොලි වියදම ගෙවූ පොලි වෙන්නේ කීයද? 200යි. ඒ 200 මෙතන මෙහෙම ක්‍රියාකාරකම් වලින් ජනනීය මුදල් ප්‍රවාහ මුදල් වලින් අපි අඩු කරනවා. දැන් ගෙවූ පොලිය 200යි. ගෙවූ පොලිය 200යි. ඊළඟට බලන්න උපජිත පොලිය දිගු කාලීන ණය වලට එකතු කරලා තියෙනවා. හරි. එතකොට ආරම්භයේ තියෙනවා දිගු කාලීන ණය ආරම්භයේ තියෙනවා 10100ක් තියෙනවා. ඒකට මේ 400 එකතු කරාම කීයද? 10500. එහෙනම් හරිය නේද? එතකොට ණය වාරික ගෙවීමක් කරලා තියෙනවද? නැහැ. ණය වාරික ගෙවීමක් කරලා නැහැ. නේ කරලා තියෙන මොකක්ද? මේ උපජිත පොලිය මේකට එකතු කරනවා. එතකොට ඒකේ ගැළපීමක් නැත්නම් දිගු කාලීන ණය සම්බන්ධයෙන් ගැළපීමක් නැහැ. ඒ කියන්නේ ප්‍රවර්තන වර්ෂයේ දිගු කාලීන ණය අරගෙන නැහැ. හරි. 2018 30ක තිරින අවසන් වර්ෂය සඳහා ක්ෂය වියදම 1250ක් වේ. සම්පූර්ණ ක්ෂය වියදම 1250යි. මේ 1250 ක්ෂය බදු පෙර ලාභයෙන් අයින් කරන්න ක්ෂය 1250යි.
අයින් කරන්න මොකද කරන්නේ? එකතු කරනවා. හරි? ක්ෂය ටික එකතු කරනවා. ඒක තමයි කියන්නේ. 3:31 දින අවසන් වාර්ෂික තුලදී නව මෝටර රථයක් අත්පිට මුදලට මිලදීගත් අතර ඉඩම් ප්‍රථමවට ප්‍රත්‍යාගන අතිරේකයක් ඇති වේ. වාර්ෂික තුලදී වෙනත් කිසිදු දේපල පිළියෙත හා උපකරණ අත්පත් කර ගැනීමක් හෝ ඉවත් කර ගැනීමක් සිදු වෙලා නැහැ. බලන්න. දේපල පිළියෙත උපකරණ ධාරණ වටිනාකම තමයි අපිට දීලා තියෙන්නේ. ආරම්භයේ තියෙන ධාරණ වටිනාකම 19000යි. මේක දේපල පිළියෙත උපකරණ කිරීමට හර කරන්නේ. දේපල පිළියෙත උපකරණ කිරීමට හර කරන්න ධාරණ වටිනාකම 19000. අවසානයේ තියෙනවා 28000ක්. ඒ 28000 වැර කරන්න. 28000 වැර කරන්න මේ තියෙන මොකද්ද ධාරණ වටිනාකම. ඒකල ප්‍රවර්තන වර්ෂයේ ක්ෂය තියෙනවනේ. ඒ ක්ෂය වියදම ඒ ක්ෂය ටිකත් මොකද කරන්නේ? 1250ක් තියෙනවා. ඒ 1250 බැර කරන්න. ක්ෂය වියදමත් බැර කරන්න. ධාරණාගෙන් අපිට හොයාගන්න ඕනේ මේ අවසානයේ. එතකොට පිරිවෙන් ක්ෂය ටික අඩු වෙලා තමයි ධාරණාගේ එන්නේ. ඒ නිසා දෙපැත්තෙම ධාරණාගේ ගත්තා නම් මෙතන ක්ෂය ටික දාගන්න ගමන් ඒ ප්‍රශ්නේ හරි. ඊට පස්සේ ප්‍රත්‍යාගමනයක් කරලා තියෙනවා. එතකොට ආරාමයේ ප්‍රත්‍යාගමනයක් නේ. සංචිතය හැබැයි 2000ක් තියෙනවා. ඒ කියන්නේ මේ ප්‍රවර්තනය කරපු ප්‍රත්‍යාගමනේ 2000ක සංචිතයක් ඇවිත් තියෙනවා. නේ. ප්‍රවර්තන කරපු මේ ප්‍රත්‍යාගමනේ 2000ක සංචිතයක් තියෙනවා. එහෙනම් අතිරික්තයේ 2000යි. ඒ අතිරික්තය මෙතෙන් එකතු කරමු. හර කරන අතිරික්තයේ ප්‍රත්‍යාගමනය. ප්‍රත්‍යාගමනේ 2000යි. ඒක එකතු කරමු. ඊළඟට මෙතන තව ඊටම ප්‍රථම වරට ප්‍රත්‍යාගමනය අතිරික්තයක්. හරි පළවෙනි වතාවට තමයි ප්‍රත්‍යාගමනය කළා කියන්නේ. අතිරික්තයක් ඇති වෙනවා. වර්ෂය තුළ වෙනත් මුකුත් කළා අත්පත් කර ගැනීමක් හෝ ඉවත් කිරීමක් කළා නැහැ. හරි එතකොට එකයි අර අත්පත් කර ගැනීමක් විදිහට තියෙනවා. එතකොට දැන් මේක බැලන්ස් කරගත්තා නම් අපිට අත්පත් කර ගැනීම ගණනය කර ගන්න පුළුවන් නේ. ඒතර ඔක්කොම තියෙනවා මෙතන 29350න් ගඩොන්හම අරන් තියෙනවා කීයක්ද? නැතිනවා ගැනුම්. හරි මේ ගැනුම් කියලා මම දාන්නේ දේපල පිළියෙත උපකරණ මිලදී ගැනීම කියලා පෙන්නන්න. අරන් තියෙනවා කීයක්ද? 8250ක් ඔන්න අරගෙන තියෙනවා. හරි ගත් එක්ක වටිනාකම කීයද? 8250ක් අරගෙන තියෙනවා. එතකොට දේපල පිළියෙත උපකරණ ගැනීම වෙන්නේ මොන ක්‍රියාකාරකම්ද? ආයෝජන ක්‍රියාකාරකම්. නේ? ඒවට ඉන්නේ ආයෝජන ක්‍රියාකාරක. ඒ නිසා ආයෝජන ක්‍රියාකාරකම් වලින් අඩු කරනවා. දේපල පිළියෙත උපකරණ ගැනුම් 8250යි. දේපල පිළියෙත උපකරණ ගැනුම් 8250යි. ඒක අඩු කරා 8250යි. දේපල පිළියෙත උපකරණ වලින් ගැනුම් ඒ සායෝජන ක්‍රියාකාරකම් වලින් ඒක අඩු කරනවා. ඊළඟට මේ ගැළපෙන්න එතකොට ඉවරයි. වර්ෂය තුලදී සමාගම විසින් ප්‍රසිද්ධ කොටස් නිකුත්වන් කරන ලද අතර එක දින සාමාන්‍ය කොටස් සෙවියන්ට අතුරු ලාභාංශ ගෙවා ඇත. ප්‍රසිද්ධ කොටස් නිකුත්වක් කරලා දෙන්නේ. එතකොට බලන්න කොටස් නිකුත් කිරීම ගත්තාම මේ වැඩිවීමක් තියෙනවා එතන. හැබැයි රඳවාගත් තිබෙම බලන්න. ආරම්භයේ තියෙනවා 2500ක්. මේ 2500ට වර්ෂයේ ලාභය එකතු කරා. වර්ෂයේ ලාභය කොච්චරයිද? බදු පසු ලාභය මේ බදු පසු ලාභය කියද 4500යි. ඒ 4500 එකතු වෙනවා. එතකොට කීයද? 2500ට 4500 එකතු වුනහම ඔක්කොම 7000ක් එනවා. හැබැයි 7000 මෙතන තියෙන්නේ කීයද? 5200යි. ඒ 5200 අඩු කරගන්න. 7000න් 5200ක් අඩු වුනහම 1800ක් අතුරු ලාභාංශ ගෙවලා තියෙනවා. වෙනස 1800යි.
ඒ 1800 මොකද්ද? අතුරු ලාභාංශ ගෙවලා තියෙනවා 1800. අතුරු ලාභාංශ ගෙවලා තියෙනවා 1800. එතකොට ගෙවු ලාභාංශ කියන්නේ මූල්‍ය ක්‍රියාකාරකමක්. ඒ නිසා ගෙවු ලාභාංශ 1800ක් ගෙවන මුදල් ගලා යෑම නිසා අඩු වෙනවා. අතුරු ලාභාංශ 1800යි මුදල් ගලා යෑම ඒ නිසා මූල්‍ය ක්‍රියාකාරකම් වලින් අඩු වෙනවා. ආරම්භයේ රඳවාගත් තිපෙන් වලට වර්ෂයේ ලාභය එකතු කරනවා. බදු පසු ලාභය එකතු කරනවා. එකතු කරලා එන ශේෂයෙන් අවසානයේ තියෙන රඳවාගත් තිපෙම ශේෂය අඩු කරාම ලැබෙනවා අපිට ගෙව් ලාභාංශ. එතකොට කොටස් නිකුත් කිරීමක් කළා තියෙනවනේ. අවසානයේ කොටස් තියෙන්නේ 18000යි. හැබැයි දැන් තියෙනවා 22800ක් වැඩි වෙලා තියෙනවා. අඩු කරන්න 18000න් 27800ක් ගහම 4800කින් ප්‍රකාශිත ප්‍රාග්ධනය වැඩි වෙනවා. එහෙනම් කොටස් නිකුත් කරලා තියෙනවා කොච්චරද? 4800ක් නිකුත් කළ සල්ලි ලැබෙලා තියෙනවා. එහෙනම් කොටස් නිකුත් කිරීමේ ලද මුදල් මූල්‍ය ක්‍රියාකාරකම කොටස් නිකුතුව 4800 මුදල් ලැබෙනවා. ඒ නිසා එතන එකතු වෙනවා 4800. 4800. චුටි කෙලපෙල තියෙන්නේ දීර්ඝකාලීන ණය 2023යි එක දින සිට ගෙවිය යුතුයි. හරි. ඒ කියන්නේ දීර්ඝකාලීන ණය ඉදිරියට තමයි ගෙවන්න තියෙන්නේ. ඒ කියන්නේ මේ අවුරුද්දේ දීර්ඝකාලීන ණයක් ගෙවලා නැහැ. එද ප්‍රශ්නයක් නැහැ. හොඳයි. දැන් අපිට පුළුවන් ඉදිරි කෙලපීම් ටික කරගෙන යන්න. මුලින්ම අපි මුල්‍ය තත්ත්ව ප්‍රකාශනයට එනවා. දැන් තියෙන්නේ මුල්‍ය තත්ත්ව ප්‍රකාශනේ තොග වෙනස බලන්න. තොග වෙනස් වීමවත් එහෙම තොගේ වැඩි වෙලා තියෙනවා. දැන් තියෙනවා 9680යි. එකකින් 8800ක් අඩු කරන්න වෙනවා. අඩු කරාම 880කින් තොගේ ඉහළ යනවා. එතකොට තොගේ වැඩිවීම අපි කාරක ප්‍රාග්ධනයේ මොකද කරන්නේ? අඩු කරනවා. තොගේ වැඩිවීම කාරක ප්‍රාග්ධනයෙන් අඩු කරනවා 880. හරි. තොගේ වැඩිවීම කාරක ප්‍රාග්ධනයෙන් අඩු කරනවා 880. ඊළඟට ණය ගැතියෝ ගත්තාම ණය ගැතියන්ගේ අඩුවීමක් තියෙන්නේ. මේ 10500 9500 කියන්නේ 1000ක් අඩු වෙනවා. ණය ගැතියන්ගේ අඩුවීම එකතු කරනවා 1000යි. ණය ගැතියන්ගේ අඩුවීම එකතු කරනවා. ණය ගැතිය අඩුවීම එකතු කරනවා. ඊළඟට මුදල් හමුදා සමාන දය තියෙන ඒක දැම්ම ගන්න ඕනේ. එතකොට සාමාන්‍ය කොටස් ප්‍රත්‍යාගන සංචිත දෙක කාලීනයි රඳවගත් තිබෙ මේ ටික ඉවරයි. ඊට පස්සේ ඒවා ඉන්නේ ගත්තා ඒවා අපි එතකොට වෙළඳ ගෙවිය යුතු තේ ගත්තාම ඒකේ වැඩිවීමක් තියෙන. කීයද 500කින් ණය හිමියෝ වැඩි වෙලා තියෙනවා. 500කින් ණය හිමියෝ වැඩි වෙලා තියෙනවා. ණය හිමියන්ගේ වැඩිවීම එකතු වෙනවා. ණය හිමි වැඩිවීම 500කින් වැඩි වෙනවා. ඒ වැඩිවීම එකතු වෙනවා. ණය හිමියන්ගේ වැඩිවීම එකතු වෙනවා. ඊට පස්සේ ආදායම් බදු ප්‍රතිපාදන ගත්තාම ආදායම් බදු සඳහා ප්‍රතිපාදන අපි ටී ගිණුමක් හැදුවන්නේ ආදායම් බදු වලට. අන්නේ ටී ගිණුමට ගන්න ওই ටික බදු වලට ටී ගිණුමට ආරම්භයේ ප්‍රතිපාදනය බලන්න. ආරම්භයේ ප්‍රතිපාදනයේ 400යි අවසාන ප්‍රතිපාදනයේ 500යි. ආරම්භක ශේෂ්‍ය දාන 400 අවසාන ශේෂ්‍ය දාන 500ක්. එතකොට මුදලින් කියවපු බද්ද හොයා ගන්න පුළුවන් අපිට. මුදලින් ගෙවලා තියෙනවා කීයද? රුපියල් 1400ක බද්දක් ගෙවලා තියෙනවා. මුදලින් ගෙවලා තියෙන්නේ 1400ක බද්දක්. හරි. මොකද ආදායම් ප්‍රකාශනයේ තියෙනවා බදු වියදම 1500යි. එක තියෙනවා 400ක් ආරම්භයක. අවසානයේ එක 500ක්. එහෙනම් මුදලින් ගෙවලා තියෙන්නේ කීයද? 1400යි. හරි. මුදලින් ගෙවු බද්ද 1400යි. එහෙනම් ගෙවු බදු නේද? ගෙවු බදු අඩු වෙනවා 1400යි. මෙහෙම ප්‍රාර්ථනාකම් වල නේ. ගෙවු බදු අඩු වෙනවා 1400. අඩු වෙනවා 1400. ඊපස්සේ බැංකු අයරාවකුත් තියෙනවා. ඒක ගන්නෑ.
හරි. දැන් අපිට පුළුවන් මේ එකතු කරන්න. හරි. දැන් ඔන්න මුලින් ඉඳන් එකතු කරගෙන එන්නේ හිමීට. කාරක ප්‍රාග්ධනයේ සංචලනය පෙර මෙහෙයුමාදී අදස් 850ක් අපිට ලැබෙනවා. ඊට පස්සෙත් වගේ කාරක ප්‍රාග්ධන සංචලනයන් වුණාට පස්සේ මෙහෙයුම් කටයුතු වලින් ජනනය වෙච්ච ශුද්ධ මුදල් ප්‍රවාහය අපිට ලැබෙනවා 8470ක් යනවා. 8470ක් යනවා. ඊපස්සේ ගෙව් පොලි සහ ගෙව් බදු අඩු වුණාම මෙහෙයුම් ක්‍රියාකාරකම් වලින් ජනනය වූ ශුද්ධ මුදල් ප්‍රවාහය ලැබෙනවා 6870. 6870ක් ලැබෙනවා. ආයෝජන ක්‍රියාකාරකම් තියෙන දේපල පිළිවෙත ගැන ගැනුම් විතරයි. එතකොට ආයෝජන ක්‍රියාකාරකම් වලින් ජනනය වූ ශුද්ධ මුදල් ප්‍රවාහය වෙන්නේ 8250ක අඩුවීමක්. නේ? අඩුවීමක්. මූල්‍ය ක්‍රියාකාරකම් ගත්තාම තියෙන කොටස් නිකුත් කිරීම සහ යෙව් ලාභාංශ දෙක. ඒකට මේ දෙක එකතු වෙනවා රුපියල් 3000ක වැඩිවීමක් එතන වෙනවා ශුද්ධ මුදල් ප්‍රවාහය. එනෝ ගත්තාම මොහෙවුම් ආයෝජන සහ මූල්‍ය ක්‍රියාකාරකම් වල ශුද්ධ වැඩිවීම ලැබෙනවා අපිට 1620ක් ලැබෙනවා. එතකොට තුනයි එක දිනට මුදල් හා මුදල් සමාන දෑ කොච්චරද කියලා හොයාගන්න ඕන. ඒක හොයාගන්න මේ දීලා තියෙනවා අපිට මුදල් හා මුදල් සමාන දෑ 2100ක් තියෙනවා. හැබැයි මෙතන දීලා තියෙනවා තව එකක්. මොකද්ද? බැංකු අහිරාවක් දීලා තියෙනවා. මේ බැංකු අහිරාවක් දීලා තියෙනවා නම් මේ තියෙන මුදල් හා මුදල් සමාන දෑ වලින් මේ බැංකු අහිරාව 1400 අඩු කරන්න කෙලින්ම 2200 ගන්නේ නෑ. අවසාන ආරම්භක දිනට මුදල් හා මුදල් සමාන දෑ කියලා. මේ තියෙන මුදල් හා මුදල් සමාන දෑ වලින් ආරම්භයේ තියෙන බැංකු අහිරාවක් තියෙනවා නම් ඒක අඩු කරන්න ඕන. එතකොට 2200න් අඩු කරනවා 1400. එතකොට 800යි මුදල් හා මුදල් සමාන දෑ. හරි 2200න් 1400 අඩු කරන්න ඕන. අනිවාර්යයෙන් බැංකු අහිරාව අඩු කරන්න. මුදල් හා මුදල් සමාන දෑ වලින්. එතකොට ලැබෙනවා කියන්නේ 800ක් ලැබෙනවා. ඒ 800 තමයි 4කට මුදල් හා මුදල් සමාන දෑ කියලා අපි හඳුනගන්නවා. හරිද? මුදල් හා මුදල් සමාන දෑ කියලා 4යි එකට ගන්නේ 800යි. 2200 ගන්නේ නැහැ. බැංකු අහිරාව අඩු කරලා තමයි ගන්න. මතක ඇතුව ඒක අඩු ගන්න. ඒතර අවසානයේ මුදල් හා මුදල් සමාන දෑ 2820ක් ලැබෙනවා. එතනත් එහෙමයි. මෙතන තියෙනවනේ 5020යි නේ තියෙන්නේ. එයි 5020න් මේ 2600ක අහිරාව තියෙනවනේ. ඒ අහිරාව අඩු කරන්න ඕනේ. හරිද? 2600 අහිරාව අඩු කරන්න. එතකොට 5020න් අඩු කරනවා 2600 අහිරාව. එතකොට අපිට උත්තරේ ලැබෙනවා 2420ක් එනවා. හරි 5020න් 2600 මේ අයිරාව 2600 නේ. ඒ අයිරාව අඩු වුණාම නිවැරදි මුදල් හා මුදල් සමාන දෑ ශේෂ එනවා 2420ක්. එතකොට අවසාන උත්තරේ බලන්න අපිට ලැබිලා තියෙන්නේ 2420යි. එහෙනම් අපේ උත්තරේ හරි. නේ අවසානයේ අපිට ලැබිලා තියෙන්නේ 2420ක ශේෂය. එහෙනම් අපේ පිළිතුර අපේ උත්තරේ හරි. 2420ක්. හරි එතකොට අපි දැනට ගණන් 7ක් ටියුට් එකේ හදලා තියෙනවා. තව ඉතුරු වෙලා තියෙන අපිට 8 9 10 11 12 කියන මේ ගණන් ටික. ඉතින් මේ ගණන් ටික හෙට දවස් ඇතුළත හදලා ක්ලාස් එක පටන් ගන්න කලින් මට ගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. හරි ඒස එක ගානක් හරි හදන්න. මට වෙන ගාන හරි හදලා මට එක ගානක් හරි හදලා පෙන්නන්න. ඊළඟ දවසේ ක්ලාස් එක පටන් ගන්න කලින්. හරි එතන අදට ක්ලාස් එක දැනට නවත්තනවා. ගණන් ටික හදන්න. හරි ඔක්කොම ටික එකවර වලට දැම්මම ටිකක් ප්‍රශ්නයක් නෑ. ඒ නිසා රෙකෝඩ් වෙන්නේ ටික වැඩි වෙනවා. ඔස දැනට අඩු කරන්න මෙතනින් ඊළඟ දවසේ අපි ගණන් ටික හදනවා. හොඳට ප්‍රැක්ටිස් කරගෙන ඉන්න. හරි එක ගානක් හරි මට අඩුම තරමේ හදලා පෙන්නන්න. හොඳයි. right thanks